අයිබවන් සුබ උදෑසනක් නිරෝගිමත් දවසක් ප්‍රාර්ථනා කරනවා අද අගෝස්තු මස 18 වෙනි අඟහරුවාදා දිනය අද දිනේ ඔබ බලාපොරොත්තුෙන් ඉන්න සියලුම දේවල් සර්ව ප්‍රකාරයෙන් සාර්ථක කර ගැනීමට ඔබට ශක්තිය ධෛර්යය ලැබෙන්න කියන ප්‍රාර්ථනාවත් එක්ක අප සූදානම් සැමට කලින් අපක්ෂපාතීව ජාතික පුවත්පත්වල තිබෙන සියලු විස්තර ඔබට කියන්න අද පත්තරේ විස්තරයේ තුලින් අපට මුලින්ම අවධානය යොමු කරන්න වෙන්නේ ජාතික පුවත්පත් ප්‍රධාන සිරස්තල ලෙසින් වාර්තා කරන්නේ විදුලිය බිඳ වැටීමේ සිද්ධිය විදුලිය බිඳ වැටීමේ සිද්ධිය පිළිබඳව දැඩි කතාබහක් ඇති වුණා සමාජ මාධ්‍ය ජාල තුල දැඩි ලෙස විශ්වභාර අමාත්‍යවරයා චෝදනාවට ලක් කළා මේ සියල්ල පිළිබඳව අද ජාතික පුවත්පත් ප්‍රධාන සිරස්තල සහ අනු සිරස්තල තුලින් වාර්තා කර තිබෙනවා උපුටා ගැනීමේ ආරම්භය ලංකාදීප පුවත්පත් ප්‍රධාන සිරස්තලය වෙන මෙහෙම වාර්තා කරනවා කෙරවලපිටියේ උපපොලක කඩාවැටීමක් විදුලිය ඇන හිටි පැය 8ක් රටම නවතී කියලා තමයි ප්‍රධාන සිරස්තලය වාර්තා කරන්නේ කෙරවලපිටියේ ග්‍රීඩ් උපපොලක සම්ප්‍රේෂණ පද්ධතියේ සිදු වූ දෝෂයක් හේතුවෙන් ඊයේ පැය 8ක් පුරා මේ විදිහට විදුලිය විසන්ධි වී තිබුණා කියලා ලංකාදීප පුවත්පත් වාර්තා කරනවා ඊයේ දහවල් 12:35ට පමණ මෙම ග්‍රීඩ් උපපොලේ හදිසියෙම මේ කාර්මික දෝෂයක් හටගත් අතර එම හේතුවෙන් දිවයිනටම විදුලිය නොමැති වීමෙන් පැය 8ක් පමණ රට පුරා කටයුතු සියලු කටයුතු අන හිටුණා කියන කතාවත් අද ලංකාදීප පුවත්පත් වාර්තා කර තිබෙනවා විශේෂයෙන්ම ඇතැම් අධිකරණවල විභාග වෙමින් තිබූ නඩු අතරමඟ නතර කිරීමට සිදු වූ අතර ස්කයිප් තාක්ෂණය ඔස්සේ විභාග වූ නඩුද ඊයේ දහවල් අතරමඟ නතර කරන්නට සිදු වී තිබෙනවා විදුලිය නොමැති වීම නිසා ජල සැපීමට බාධා පැමිණෙනු ඇත පැමිණි අතර දිවයින ප්‍රදේශ ගණනාවකම ජල සැපයුමත් නතර වී තිබුණා කියලා තමයි අද ලංකාදීප පුවත්පත් ඔවුන්ගේ ප්‍රධාන සිරස්තලයේ ලෙසින් ඊයේ සිදු වූ මේ විදුලිය බිඳ වැටීම සම්බන්ධයෙන් වාර්තා කර තිබෙන්නේ අවධානය යොමු කරනවා මාව්වෙන් පුවත්පත්ේ ප්‍රධාන සිරස්තලය වෙත ප්‍රධාන සිරස්තලයෙන් කියන්නේත් මේ විදුලිය බිඳ වැටුණු කාරණය මෙන්න මේ විදිහට නොරොච්චෝලේ විදුලි උපපොලක දෝෂයකින් රට පුරාම විදුලිය බිඳ වැටේ තොරතුරු වාර්තා කරනවා මාව්වෙන් පුවත්පත් ඩල සලහප්පෙරුම විශ්වභාර අමාත්‍යවරයාගේ ඡායාරූපයක් උපුටා දක්වමින් තමයි තොරතුරු කියන්නේ කලින් බිඳ වැටීම් හතරක් ගැන කමිටු නිර්දේශ ක්‍රියාත්මක කර නැහැ පළමු පැය 8ේදී පාඩුව කෝටි 230ක් ප්‍රදේශ රසක විදුලිය යථා තත්වයට වහම පරීක්ෂණයක් කරන්න විදුලි බල ලේකම්ට නියෝගයක් ශිරාන් රණසිංහ තමයි තොරතුරු වාර්තා කරන්නේ මව්බිම පුවත්පත් වෙනුවෙන් කෙරවලපිටිය ප්‍රදේශයේ විදුලිය බෙදා හරින මේ ග්‍රීඩ් උපපොලක ඇති වූ විදුලි බිඳ වැටීම නිසා ජාතික විදුලි බල පද්ධතියේ ඇති වූ අසමතුලිතතාවය නිසා ඊයේ පැය 8කට අධික කාලයක් මේ විදිහට රට පුරාම විදුලිය බිඳ වැටීමක් සිද්ධ වුණා කියන දේ අද මව්බිම පුවත්පත් ඔවුන්ගේ ප්‍රධාන සිරස්තල ලෙසින් වාර්තා කර තිබෙනවා කෙසේ වෙතත් ඊයේ රාත්‍රියේ 9 වන විට බිඳ වැටී තිබූ විදුලියෙන් 80%කට වැඩි ප්‍රතිශතයක් විදුලිය ලබා දීමට හැකි වූ බව ලංකා විදුලි බල මණ්ඩලයේ සභාපති විජිත හේරත් මහතා මාබ්බිම් පුවත්පතට කිව්වා කියලත් අද වාර්තා කර තිබෙනවා ඒ වගේම මේ පුවත්පත මාබ්බිම් පුවත්පත මුද්‍රණයට යන මොහොතවල විට ඇතැම් ප්‍රදේශවල විදුලිය සැපයුම යථා තත්ත්වයට පත් වී නොතිබුණා කියන දෙයත් අද මාබ්බිම් පුවත්පත ඔවුන්ගේ මුල් පිටුවෙන් ප්‍රධාන සිරස්තලය ලෙසින් වාර්තා කරනවා අද පුවත්පතේ ප්‍රධාන සිරස්තලයක් වාර්තා කරන්නේ මේ විදුලිය බිඳ වැටීම ගැන විදුලිය බිඳ වැටීම නිසා ඇති වූ අතුරු ප්‍රතිඵල ගැන මෙන්න මේ විදිහට වාර්තා කරනවා විදුලි සැපයුම ඇන හිටීම ගැන ලංකා විදුලි බල මණ්ඩලය විමර්ශන ආරම්භය තොරතුරුගෙන එන්නේ එච්.අයි. තුෂාර අද පුවත්පත වෙනුවෙන් පැය ගණනක් රටටම විදුලිය නැහැ මෙවැනි විදුලිය බිඳ වැටීමක් සිදු වුණේ 2016 වසරට පසුවයි ඊයේ දහවල් 12:30ට පමණ ඇති වූ බිඳ වැටීම රාත්‍රී 10 වන විට ඇතැම් ස්ථානවල යථා තත්ත්වයට පත් වුණේ නැහැ කියන එක වාර්තා කරනවා ඒ වගේම ලංකා විදුලි සේවක සංගමයේ ප්‍රකාශයකුත් අද පුවත්පත් පුටාගෙන තිබෙනවා විදුලිය යථා තත්ත්වයට පත් කරන කාල වේලාව නිවැරදිව ප්‍රකාශ නොකිරීම නිසා ජනතාව අසරණ වුණා කියලා ඒ වගේම මේ විදුලිය බිඳ වැටීමත් එක්ක ජල සැපයුමට ඇති වූ බාධා ගැනත් අද පුවත්පත් වාර්තා කරනවා ජල සැපයුම බාධා ජලය නොමැති වීමෙන් ජනතාව පීඩාවට ඒ වගේම මේ මාර්ග සංඥා අක්‍රිය වීමෙන් නගර රසක මාර්ග තදබදයක් ඇති වුණා කියන දේ කුඩා සහ මධ්‍ය පරිමාණ කර්මාන්තකරුවන් දැඩි අපහසුතාවයට පත් වුණා මේ විදුලිය බිඳ වැටීමේ සිද්ධියත් එක්ක කියලා අද පුවත්පත ඔවුන්ගේ ප්‍රධාන සිරස්තලෙන් වාර්තා කරනවා ලංකා පුරාම ඊයේ මේ විදිහට මේ විදුලිය බිඳ වැටීමට හේතුව කඩාකප්පල්කාරී ක්‍රියාවක් දියන්න පිළිබඳව විශේෂ විමර්ශනයක් සිදු කරන බව තමයි ලංකා විදුලි බල මණ්ඩලය සඳහන් කර තිබෙන්නේ කොහොම වුණත්
විදුලිය කියන මේ ප්‍රධාන අවශ්‍යතාවයේ බිඳවැටීමත් එක්ක ඒ තුලින් යැපෙන අනිකුත් කර්මාන්ත එහෙම නැත්නම් අනිකුත් සේවා සියල්ලේ බිඳවැටීම සම්බන්ධයෙන් අද පුවත්පත තොරතුරු වාර්තා කරති වෙනවා කොහොම වුණත් මේ පැය 8කට ආසන්න කාලයක් සිදු වූ මේ විදුලිය බිඳවැටීමේ සිද්ධිය කඩාකප්පල් කාර්ය සිද්ධියක්ද එහෙම නැත්නම් මෙය සාමාන්‍ය දෝෂයක්ද කියන දේ පිළිබඳව මේ වන විට විමර්ශන ආරම්භ වී තිබෙන බව තමයි අද ජාතික පුවත්පත් වාර්තා කරන්නේ මම ඔබට සඳහන් කරා මේ විදුලිය කියන ප්‍රධාන අවශ්‍යතාවයේ බිඳවැටීමත් එක්ක ජල සැපයීමට යම් යම් බාධා ඇති වුණා කියලා. අද මාබ්වි පුවත්පත වාර්තා කරන වෙන මෙහෙම ප්‍රවෘත්තියක් අඩාල වූ ජල සැපයීම යථා තත්ත්වයට පියවර දෙනකම ධම්මික රණවීර තමයි තොරතුරු ගෙන එන්නේ මාබ්වි පුවත්පත වෙනුවෙන්. වාර්තා කර තිබෙනවා මේ අඩාල වූ ජල සැපයීම යථා තත්ත්වයට පත් කිරීම ගැන විදුලි බල සැපයීම බිඳවැටීමත් සමග අඩාල වූ ජල සම්පාදන කටයුතු ඊයේ මධ්‍යම රාත්‍රියේ වන විට යථා තත්ත්වයට පත් කිරීමට පියවර ගනිමින් සිටින බව ජල සම්පාදන හා ජල අපවහන මණ්ඩලයේ සභාපති නිශාන්ත රණතුංග මහතා පැවසුවා කියලා තමයි අද මාබ්වි පුවත්පත ඔවුන්ගේ ප්‍රධාන සිරස්තලයෙන් ලෙසින් වාර්තා කර තිබෙන්නේ මේ ජල සැපයීමත් එක්ක කොහොමද මේ අනිකුත් සේවාවන් වල බිඳවැටීම සිද්ධ වුනේ දැන් ජල සැපයීම යථා තත්ත්වයට පත් කිරීමේ කටයුතු කොහොමද සිද්ධ වෙන්නේ ඒ වගේම විදුලි බලය තවමත් 100ට 100ක් සියලු ප්‍රදේශ වලට ලැබී නැහැ කියලා ජාතික පුවත්පත් වාර්තා කරනවා 80ක පමණ ප්‍රතිශතයක් තමයි ඊයේ රාත්‍රියේ 9 10 වන විට දෙවෙන පුරා ආවරණය වී තිබුණේ ඉතුරු 120 මේ පුවත්පත් මුද්‍රණයට යනකොටත් ලැබිලා තිබුණේ නැහැ කියන කාරණේ වාර්තා කරන කොහොම වුණත් මේ විදුලිය බිඳවැටීම අවිදුටුව මේ සමාජ මාධ්‍ය ඔස්සේ විෂය බහර අමාත්‍යවරයාත් දැඩි ලෙස විවේචනයට ලක් වෙනවා නමුත් විෂය බහර අමාත්‍යවරයා මේ විෂය බහරගෙන එහෙම නැත්නම් තනතුරේ දියුරුම් දී වැඩි කාලයක් අඩුම ගන්න වැඩි වෙලාවක් ගත වන්නේ නැහැ කෙසේ වෙතත් මේ කඩාකප්පල් කාර්ය ක්‍රියාවත් එහෙම නැත්නම් මෙය ස්වභාවිකව සිදු වූ කාර්මික දෝෂයක්ද මේ පිළිබඳව මේ වන විට විමර්ශන ආරම්භ කරන්නට විෂය බහර අමාත්‍යවරයා නොපමාව කටයුතු කර තිබෙන බවත් අද ජාතික පුවත්පත් වාර්තා කරනවා අපි අවධානය යොමු කරනවා දිවයින පුවත්පතේ ප්‍රධාන සිරස්තලය වෙත ඔබට මතක ඇති මද්ද්‍රව්‍ය නාශක කාර්යාංශයේ නිලධාරීන් ඒ වචනේ කිව්ව මැති ඔබ දන්නවා සිද්ධිය මොකක්ද කියලා මද්ද්‍රව්‍ය නාශක කාර්යාංශයේ නිලධාරීන් මද්ද්‍රව්‍ය ජාවාරමේ නිරත වුණේ කොහොමද ඒ සඳහා නිලධාරීන් ඒ වගේම යම් යම් තැන්වලදී උසස් නිලධාරීන් මද්ද්‍රව්‍ය ජාවාරම් කරුවන්ට උදව් කරලා තිබෙන්නේ කොහොමද මද්ද්‍රව්‍ය ජාවාරම් කරුවන්ගේ මත්කුඩු ටික මද්ද්‍රව්‍ය නාශක කාර්යාංශයේ යම් යම් නිලධාරීන්ගේ වාහනවලින් සුඛෝපභෝගී වාහනවලින් ප්‍රවාහනය කරලා තිබෙන්නේ කොහොමද මේ තොරතුරු දැන් එකින් එක අනාවරණය වෙනවාද දිවෙන පුවත්පතේ ප්‍රධාන සිරස්තලය මේ රස පරීක්ෂක බහරේ තිබූ කුඩු වලට උණු දෙයක් ගැන රස පරීක්ෂක බහරේ තිබූ කුඩුත් විකුණලා ලක්ෂ දෙකක කුඩු සමග නිලධාරියා දැලේ හේමන්ත රන්දුන තමයි තොරතුරු වාර්තා කරන්නේ දිවෙන පුවත්පත වෙනුවෙන් රජයේ රස පරීක්ෂක දෙපාර්තමේන්තුව බහරේ ඇති හෙරොයින් සොරාගෙන ගොස් අලෙවි කිරීමේ ජාවාරමක යෙදුණු බව කියන එම දෙපාර්තමේන්තුවේ නිලධාරියෙකු රුපියල් ලක්ෂ 2කට අධික වටිනාකමකින් යුත් හෙරොයින් තොගයක් සමග අතුරුගිරිය පොලිසිය මගින් ඊයේ අලුයම අත්අඩංගුවට ගත්තා කියලා තමයි අද දිවයින පුවත්පත ඔවුන්ගේ ප්‍රධාන සිරස්තලය ලෙසින් වාර්තා කර තිබෙන්නේ මෙම සැකකරු හෙරොයින් ජාවාරමේ යෙදෙන බවට ලද තොරතුරක් මත අතුරුගිරිය පොලිසිය නිලධාරීන් කණ්ඩායමක් තමයි ඊයේ රැකවල්ලාගෙන සිට මොහුව මේ විදිහට පොලිස් බහරයට අරගෙන තිබෙන්නේ මේ අවස්ථාවේ සැකකරු යතුරුපැදියක යමින් සිටියේදී ඔහු නවත්තලා පරීක්ෂා කරන්නට පොලිස් නිලධාරීන් කටයුතු කර තිබෙන ඒ වෙලාවේ තමයි ඔහු සතුව තිබී හෙරොයින් ග්‍රෑම් 18කට අධික ප්‍රමාණයක් සොයාගෙන තිබෙන්නේ පොලිසිය අත්අඩංගුවට ගන්නා හෙරොයින් තොග පරීක්ෂා කිරීම සඳහා රජයේ රස පරීක්ෂක දෙපාර්තමේන්තුව වෙත බහර දීමෙන් පසු මෙම සැකකරු ඒවයින් කොටසක් සොරාගෙන ගොස් ජාවාරම් කරුවන්ට අලෙවි කර ඇති බවට පොලිසිය සැකපල කරනවා 28 හැවිරිදි විහිේ පසුවර මෙම සැකකරු මාතර රන්සෑගොඩ ප්‍රදේශයේ පදිංචිකරුවෙක් කියලා තමයි අද දිවයින පුවත්පත ඔවුන්ගේ ප්‍රධාන සිරස්තලය ලෙසින් වාර්තා කර තිබෙන්නේ දැන් කතාවේ ආරම්භය සිද්ධ වන්නේ මද්ද්‍රව්‍ය නාශක කාර්යාංශයේ යම් දූෂිත නිලධාරීන් කණ්ඩායමක් විසින් මද්ද්‍රව්‍ය ජාවාරම වැටලීම් කරනවා වැටලීම් කරලා ඔවුන් යම් යම් අවස්ථාවල ත්‍යාගපවා හිමි කරගන්නවා මේ හොඳම වැටලීම වෙනුවෙන් එහෙම වැටලීම කරලා ගන්න මත්කුරු ටික ඔවුන් නැවත වතාවක් මද්ද්‍රව්‍ය ජාවාරම් කරුවන්ට විකුණනවා ඒ එක කතාවක් මේ අනිත් කතාව පටන් ගන්න මේ විදිහට අත්අඩංගුවට ගන්න මත්කුඩු මේ රස පරීක්ෂකවරයා වෙත යොමු කරන රස පරීක්ෂක දෙපාර්තමේන්තුවට යොමු කරනවා වාර්තාවක් ලබා ගන්න එහෙම යොමු කරපු මත්කුඩුත් අරගෙන ගිහිල්ලා විකුණන තත්වයට පත් වෙලා තිබෙනවා කියලා තමයි අද මේ විදිහට දිවයින පුවත්පත වාර්තා කරන්න අපි අවධානය යොමු කරනවා අද පුවත්පත වෙත අද පුවත්පතත් වාර්තා කරන මේ රස පරීක්ෂක සේවකයන් දෙදෙනෙක් හෙරොයින් සහ අයිස් මද්ද්‍රව්‍ය සමග මේ කොටු උණු පුවතක් මෙන්න මේ විදිහට දිවයින පුවත්පත වාර්තා කරනවා
අද පුවත්පත වාර්තා කරනවා. රස පරීක්ෂක සේවකීන් දෙදෙනෙක් හෙරොයින් සහ මත්ද්‍රව්‍ය සමග අත්තරංගුඩු කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ. නඩු භාණ්ඩ ලෙස රස පරීක්ෂක දෙපාර්තමේන්තුවේ තිබූ හෙරොයින් ගෙනවිත් කියන කාරණයත් වාර්තා කර තිබෙනවා. අද පුවත්පත තමයි වාර්තා කරන්නේ. ඉන්දික හේවා විතරණ බිමල් ශාමීන ජයසිංහ තමයි තොරතුරු ගෙන එන්නේ. හෙරොයින් සහ අයිස් මත්ද්‍රව්‍ය තොගයක් සමග රස පරීක්ෂක දෙපාර්තමේන්තුවේ සේවකීන් දෙදෙනෙක් අත්තරංගුඩු ගත් බව අතුරුගිරිය පොලිසිය කියනවා කියලා තමයි වාර්තා කරන්නේ. අපි කෙටි විරාමයක් ලබාගෙන තවත් පුවත් කිහිපයක් වෙත අවධානය යොමු කරමු. විරාමයෙන් අනතුරුව නැවතත් පත්තරේ විස්තරය සමගින් අපි මේ විරාමයට යන්න කලින් කිය කිය හිටියේ රස පරීක්ෂක දෙපාර්තමේන්තුවේ නිලධාරීන්ගේ වැඩ ගැන. අර අපි හැමදාම ඔබට කියන කතාවක් තිබෙනවානේ, මේ වැට නියර එකතු වෙලා ගොයම් කනවා නම් ඒ වේදනාව එහෙම නැත්නම් ඒ දුක අපිට කාට කියන්නද කියලා. ඉතින් අපිට අදත් කියන්න තියෙන්නේ ඒ කතාව. අපි අද පුවත්පතෙන් එනවා ලංකාදීප පුවත්පතට. දැන් කුඩු ජාවාරම්ගේ බැංකු ගිණුම්වල තිබෙන කෝටි ගණන් මුදල් ගැන මේ දවස්වල තොරතුරු එළියට එනවා. මේ තරම් මුදල් කොහෙන්ද? ඒ මුදල් මත්ද්‍රව්‍ය ජාවාරමින්ම උපයාගත් දේවල් තමයි. ලංකාදීප පුවත්පත වාර්තා කරනවා මෙන්න මෙහෙම අනුසිරස්තලය. කුඩු ජාවාරම්ගේ කෝටි 75ක් බැංකුවල පරේ සුදාගේ මමත් මස්සිනාත් නෑනාත් ඇතුළු පහක් රැඳවුම් බහරේ. නිමන්ත රණසිංහ තමයි තොරතුරු වාර්තා කරන්නේ. බූස බන්ධනාගාරයේ රඳවා සිටින පරේ සුදා මත්කුරු ජාවාරමෙන් උපයාගත් බව කියන රුපියල් කෝටි 75කට අධික මුදලක් බැංකු ගිණුම්වල පවත්වාගෙන ගිය සැකකරුවන් 5 දෙනෙකු අත්අඩංගුවට ගෙන රැඳවුම් නියෝග මත රඳවාගෙන ප්‍රශ්න කරගෙන යන බව තමයි පෑලියගොඩ කොට්ටාෂ අපරාධ විමර්ශන අංශයේ කොළඹ අතිරේක මහේස්ත්‍රාත් බණ්ඩාර නෙළුම්දෙනිය මහතා ඉදිරියේ ඊයේ කරුණු වාර්තා කළා කියලා අද ලංකාදීප පුවත්පත ඔවුන්ගේ ප්‍රධාන සිරස්තලයක් ලෙසින්ම වාර්තා කර තිබෙන්නේ. ඊයේ දිනත් අපි ඔබට තොරතුරු වාර්තා කළා. ජාතික පුවත්පත් ඇසුරෙන් මේ මත්ද්‍රව්‍ය ජාවාරමට සම්බන්ධ පුද්ගලයන් බන්ධනාගාරයේ ඉඳගෙන කරන මත්ද්‍රව්‍ය ජාවාරම් වලින් උපයා ගන්නා මුදල් බැංකු ගිණුම් අතර සංසරණය වීම එහෙම නැත්නම් බැංකු ගිණුම් ගතවීම සිද්ධ කරන තවත් කල්ලියක් සමාජෙ ඉන්නවා කියලා. මේ පිළිබඳව තොරතුරු විටින් විට එහෙම නැත්නම් දිනෙන් දින අනාවරණය වෙන බව තමයි අද පුවත්පත් වලින් අපිට පෙනෙන්නට තියෙන්නේ. ලංකාදීප පුවත්පතත් වාර්තා කරනවා මේ නාකොටික් නිලධාරීන් සමග කුඩු ජාවාරම් කළ පුද්ගලයන් කිහිප දෙනෙකු ගැන. මෙන්න මේ විදිහට බැරල් සංක ඇනා සුරේෂ් කැවුමා නාකොටික් නිලධාරීන් සමග කුඩු ජාවාරම් කළ පාතාලය ඇතුළු පහක් ගැන පරීක්ෂණ කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ. මත්ද්‍රව්‍ය නාශක කාර්යංශයේ සැකකාර නිලධාරීන් සමග මත්ද්‍රව්‍ය ජාවාරමේ යෙදුණු බව කියන පාතාල ක්‍රියාකාරකයෙකු ඇතුළු පෑලියගොඩ ප්‍රදේශයේ ප්‍රබල ගණයේ පාතාල ක්‍රියාකාරකයන් සිව් දෙනෙකු සම්බන්ධයෙන් විශේෂ විමර්ශනයක් ආරම්භ කර ඇති බව පෑලියගොඩ පොලිසිය කොළඹ අතිරේක මහේස්ත්‍රාත් RB නෙළුම්දෙනිය මහතා වෙත ඊයේ කරුණු වාසා කළා කියලා අද ලංකාදීප පුවත්පතත් ඔවුන්ගේ අනුසිරස්තලයක් ලෙසින් මේ මත්ද්‍රව්‍යාරම සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කර තිබෙනවා. අපි එනවා බෞබිම පුවත්පතට. ඔබ දන්නවා මේ මත්ද්‍රව්‍ය ජාවාරම සහ පාතාල ක්‍රියාකාරකම් සම්බන්ධයෙන් ඈඳුණු තවත් ප්‍රධාන චරිතයක් තමයි අංගොඩ ලොක්කා කියලා කියන්නේ. අංගොඩ ලොක්කා ගැන මේ මෑත දවස්වල කරලියට එන්නේ, එහෙම නැත්නම් කතාබහක් ඇති වෙන්නේ අංගොඩ ලොක්කා ඝාතනය කරා, එහෙම නැත්නම් ඉන්දියාවේදී විෂක් ශරීරගත කළ මරා දැමුවා කියන පුවතත් එක්ක. තවමත් 100%ක්ම මේ පුවත තහවුරු කර ගැනීමට නොහැකි වුණත් මේ පිළිබඳව අපේ රටේ පොලිසිය පමණක් නොවේ ඉන්දියාවත් පරීක්ෂණ ආරම්භ කරනවා. මේ අතර අංගොඩ ලොක්කා ගැන තවත් රහස් එළියට ඇවිල්ලා තියෙනවා. අද මාබුවේ පුවත්පත වාර්තා කරනවා ඒ රහස් ගැන මෙන්න මේ විදිහට. අංගොඩ ලොක්කා ගැන රහස් එළියට තවත් රහස් එළියට කුමුදු ජයවර්ධන තමයි තොරතුරු වාර්තා කරන්නේ. අංගොඩ ලොක්කා හෙවත් මද්දුමගේ ලසන්ත චන්දන පෙරේරා ඉන්දියාවේ වාසය කළ කොයිම්බතුර් බාලාජි නගරී ඔහු නිතර ආගිය වෙළඳසැල් හිමිකරුවන් සහ සේවකයා නංගොඩ ලොක්කා හඳුනා ගනු ලැබ ඇතැයි ඉන්දිය මාධ්‍ය වාර්තා කර තිබෙනවා. ඔවුන් මේ වන විට මෙම විවර්ෂණයේ සාක්ෂිකරුවන් ලෙස කටයුතු කරනවා කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ. බ්‍රින්දාවනම් යනු කොයිම්බතුර් ගුවන්තොටුපලේ සිට කිලෝමීටර් 5කටත් අඩු දුරකින් පිහිටි බාලාජි නගරයේ ආහාර වෙළඳසැලක හිමිකරුවෙක්. සාමාන්‍යයෙන් ඔහුගේ ජීවනෝපාය පාරිභෝගිකයින්ට මේ උණුවේ තෝසි අලෙවි කිරීම වුවත් මේ වන විට ඔහු අංගොඩ ලොක්කා පිළිබඳ විමර්ශන මාලාවේ සාක්ෂිකරුවෙකු ලෙස කටයුතු කරනවා කියලා අද මෞබිම් පුවත්පත ඔවුන්ගේ ප්‍රධාන සිරස්තලයක් ලෙසින් වාර්තා කර තිබෙනවා. දැන්
මෙසියල්ලත් එක්ක අනාවරණය වූ තවත් දෙයක් තමයි අංගොඩලොක්කා උපයාගත් අයුතු දේපල ගැන. අද පුවත්පතෙත් වාර්තා කරනවා තවත් එවැනි සිද්ධියක් එහෙම නැත්නම් එවැනි තොරතුරක් මෙන්න මේ විදිහට අංගොඩලොක්කාගේ පිස්තෝල සොයා ඉන්දියා පොලිසියේ විමර්ශනයක් ඒ වගේම අංගොඩලොක්කා බලෙන් ඉඩම්ගත් බවට පැමිණිලි දෙකක් කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ. මෙන්න මෙහෙම වාර්තා කරනවා ඉන්දියාවේදී විශේෂ ශරීරගත කරමින් ඝාතනය කරන බවට පැවසෙන ලසන්ත චන්දන පෙරේරානහොත් අංගොඩලොක්කා සන්තකයේ තිබූ බවට පැවසෙන පිස්තෝලයක් සොයා ඉන්දියා පොලිසිය විමර්ශන ආරම්භ කර ඇති බව ඉන්දියා අපරාධ විමර්ශන ඒකකයේ සඳහන් කරනවා කියලා ඒත් එක්කම සඳහන් කරනවා අංගොඩලොක්කා මේ බලෙන් ඉඩම් ගත් බවට පැමිණිලි දෙකක් කියලා සිරස්තලයකොත් තමයි තොරතුරු වාර්තා කර තිබෙන්නේ ශ්‍රී ලංකාවෙන් පලා ගිය අංගොඩලොක්කා ඉන්දියාවේ කොයම්බතුර් සැඟවී සිටියේදී මෙම පිස්තෝලය සිය සන්තකයේ තබාගෙන ඇති බවට තොරතුරු අනාවරණය වෙලා තිබෙනවා කියලා ඉන්දියාවේ එම පරීක්ෂණ සිදු කරන ඒකකයේ සඳහන් කරනවා කියලා තමයි අද තොරතුරු වාර්තා කර තිබෙන්නේ. අද පුවත්පත අංගොඩලොක්කාගේ සිද්ධිය සම්බන්ධයෙන් මේ ඉඩම්ගත් බවටත් පැමිණිලි තුනක් තිබෙනවා. ඉඩම් සල්ල දීලා නෙමෙයි අරගෙන තියෙන්නේ. ඒ ඉඩම් බලෙන් ලබාගත් බවටත් පැමිණිලි තුනක් ලැබී තිබෙනවා කියලා මේ අංගොඩලොක්කා සම්බන්ධයෙන් සිදු කරන්නට යෙදෙන පරීක්ෂණ ගැන තමයි අද පුවත්පත ඒ විදිහට වාර්තා කරන්නේ. අපි අංගොඩලොක්කා ගැන තමයි ඒ ඔබට කිව්වේ. පසුගිය දවසක කියලා කියන්නේ හරියටම අගෝස්තු 5 වෙනිදා මහ මැතිවරණ තිබ්බ දවසේ තවත් ඝාතනයක් සිද්ධ වෙනවා. ඒ ඝාතනය සිද්ධ වෙන්නේ අනුරාධපුරයේදී. SF ලොක්කා තමයි වෙඩි තබා ඝාතනය කරන්නේ. SF ලොක්කාගේ ඝාතනයෙන් අනතුරුව ඔහුගේ පසු කාලීන එහෙම නැත්නම් ඔහු ඝාතනයට ලක්වන්නට පෙර සිදු වූ ක්‍රියාකාරකම් පිළිබඳ පොලිසිය විමර්ශන කරනවා. විමර්ශනවලදී යම් යම් තොරතුරු අනාවරණය වෙනවා. අද අපි ඔබට කියන්න හදන්නේ මම මේ පුවත්පත ඇතුරෙන් SF ලොක්කා හම්බ කරගත්ත තවත් දෙයක් ගැන. බලන්නකෝ. SF ලොක්කට අනියම් බිරියන් 25ක් කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ. දැන් පෙම්වතියත් සමග මෝටර රථය යනකොට තමයි වෙඩි පහරට ලක්ුණේ. කොහොමවත් ඒ පෙම්වතියත් බන්ධනාගාරගතව ඉන්න තවත් පුද්ගලයෙකුගේ බිරිඳක් කියලා තොරතුරු වාර්තා වයින් පසුව ලෝක පූජිත කරාතේ ශූරයෙකු ගිනස් ලෝක වාර්තාලාභියෙක වූ වසන්ත සොයිසා මහතා ඝාතනය කිරීමේ සිද්ධියේ ප්‍රධාන සැකකරු වෙච්ච මේ SF ලොක්කා ඝාතනය කිරීම සම්බන්ධයෙන් පොලිසිය සිදු කළ විමර්ශනවලදී ඔහු අනුරාධපුර නගරයේ කේන්ද්‍රස්ථානයේ බවට පත් කරගනිමින් මේ හෙරොයින් චාවාරම සිදු කරගෙන ගොස් ඇති බවටත් රුපියල් කෝටි ගණනින් කප්පම් ගැනීම සිදු කරගෙන ගොස් ඇති බවටත් තොරතුරු වාර්තා වෙනවා කියලා තමයි මාබිම් පුවත්පත වැඩදුරටත් තොරතුරු වාර්තා කරන්නේ. කොහොමුණත් මේ වෙඩි තබා මරා දැමු RM ඉරෝන් රණසිංහ හෝ SF ලොක්කා එහෙම නැත්නම් දහයියාගම ලොකුමල්ලියන අන්වර්තනාම් වලින් හඳුන්වන මරණකරු පසුගිය වසර තුනක පමණ කාලයක් තිස්සේ අනුරාධපුර වාරිය පොළ යන බන්ධනාගාරවල සිට සහ ඩුබායි රාජ්‍යයේ සිටත් කප්පම් ගැනීම සිදු කර තිබෙන බව පොලිසිය සිදු කළ පරීක්ෂණවලදී අනාවරණය වෙලා තිබෙනවා කියලා අද මාබ්බේ පුවත්පත වාර්තා කරනවා. මීට අමතරව මේ කාන්තා ඇසුරට ලොල්ලු බව කියන ඔහු කාන්තාවන් 25 දෙනෙකු සමග අනියම් සම්බන්දතා පවත්වා ඇති බවත් පොලිසිය අනාවරණය කරගෙන තිබෙනවා කියලා තමයි අද මාබ්බේ පුවත්පත ඔවුන්ගේ මුල් පිටුවෙන් ප්‍රධාන සිරස්තලයක් ලෙසින් වාර්තා කර තිබෙන්නේ. ඔන්නෝම තමයි SF ලොක්කාගේ වැඩ දැන් ටික ටික එළියට එන්නේ. අපි අවධානය යොමු කරනවා දිවයින පුවත්පතට. ඔබ දන්නවා මේ බන්ධනාගාර තුල ඉඳගෙන මද්‍රව්‍ය ජාවාරම සිදු කිරීම පිළිබඳව යම් යම් තොරතුරු අනාවරණය වෙනවා. ඒ අනාවරණය වීම වලදී අවසාන නිගමනය බවට එහෙම නැත්නම් අවසාන තීරණය බවට පත්වන්නේ තව තවත් දැඩි නීති රීති යටතේ මේ අපරාධකරුවන් රදවා තිබිය යුතුයි කියන දේ. අද දිවයින පුවත්පත වාර්තා කරන මෙන්න මෙහෙම අනුසිරස්තලයක්. මද්‍රව්‍ය පාතාල කල්ලි කෙරුමන් රඳවන්න දැඩි රැකවල් සහිත සිරගයක් කීර්ති වර්ණකුල සූරිය තමයි තොරතුරු වාර්තා කරන්නේ. පාතාල කල්ලි සහ මද්‍රව්‍ය කල්ලි නායකයන් රඳවා තැබීම සඳහා ඇමරිකාවේ අල්කට්‍රාස් සිරගයට සමාන මේ දැඩි රැකවල් ලැබූ සිරගයක් ඉදිකිරීමට රජය තීරණය කර තිබෙනවා කියලා දිවයින පුවත්පත තොරතුරු වාර්තා කරනවා. විශේෂයෙන්ම මේ පසුගිය දවස්වල බන්ධනාගාර ආශ්‍රිත සිදු වූ සිදුවීමුත් මෙවැනි තීරණයක් ගන්නට හේතු වන්නට ඇති කියලා තමයි අපට හිතන්නට සිද්ධ වෙන්නේ. කොහොමුණත් මෙම සිරගය පාලනය සඳහා කැපවීමෙන් කටයුතු කළ හැකි බන්ධනාගාර නිලධාරීන් වගේම විශේෂ කාර්යබලකා නිලධාරීන් පත් කරන බවත් රජයේ ඉහළ පෙළේ ආරංචි මාර්ග කියනවා කියලා අද දිවයින පුවත්පත ඔවුන්ගේ අනුසිරස්තලයක් ලෙසින් වාර්තා කරනවා. යම් යම් තැන්වලදී බන්ධනාගාරවල ඉන්න යම් යම් නිලධාරීන් මාමෙ සඳහන් කරන්නේ සියලුම බන්ධනාගාර නිලධාරීන් නොවේ. ඔවුන් අතර ඉන්න බොහොම අතලොස්සක් වන දූෂිත නිලධාරීන්ගේ ක්‍රියාකලාපයන් නිසාවෙන් මේ පාතාල නායකයින් මත්කුරු ජාවාරමට සම්බන්ධ ප්‍රබල පුද්ගලයින් බන්ධනාගාරවල ඉඳගෙන මේ ජාවාරම් කටයුතු හරි අපූර්වට කරනවා. ඒ නිසා මොවුන්ව විශේෂ රැකවල් සහිත බන්ධනාගාරයකට යවනවා වගේම ඒ බන්ධනාගාරවල සේවයට යවන්නටත් ඕනේ. මේ දූෂිත ක්‍රියාවන් වලින් තොර 100%ක්ම රට දය වෙනුවෙන් කටයුතු කරන නිලධාරීන්
ආධාරින් කියන එක තමයි අද ජාතික පුවත්පත් වාර්තා කරන්නේ. කොහොම නත් ඔය විදිහට තමයි මේ මද්‍රව්‍යයට ජාවාරමට සම්බන්ධ පුද්ගලයන් ගැන අද ජාතික පුවත්පත් වාර්තා කරන්නේ. දැන් පාර්ලිමේන්තුව රැස් වෙනවා. පාර්ලිමේන්තුව රැස් වන්නේ නවවෙනි පාර්ලිමේන්තුවේ පළවෙනි සතිවාරයේ විදිහට අද 18 හෙට 19 19 නොවේ 20 වෙනිදා පාර්ලිමේන්තුව රැස්වීමට නියමිතයි උදෑසන කාලයේදී. ඉන් අනතුරුව සවස් කාලයේදී ජනාධිපතිතුමා විසින් රාජ්‍ය ප්‍රතිපත්ති ප්‍රකාශය පාර්ලිමේන්තුව තුළ ඉදිරිපත් කිරීමට නියමිතයි. ඒ සියල්ලට කලින් 20 වෙනිදා උදෑසන පාර්ලිමේන්තුව රැස් වුණාට පස්සේ කථානායකවරේ නියෝජ්‍ය කථානායකවරේ කාර්ක සභා සභාපතිවරේ තෝරාකපත් කර ගැනීමට නියමිතයි. ඒ වගේම ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායක සභානායක විපක්ෂ ප්‍රධාන සංවිධායක ආදී කියනවා තනතුරු වලට පත් කර ගන්නා අයගේ නම් පාර්ලිමේන්තුවට දැනුම් දිය යුතු මේ සියල්ල සිද්ධ වෙන්නට ඕනේ. මේ සියල්ල සිද්ධ වන්නේ බොහොම සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන් යටතේ. ඔබ දන්නවා කොරෝනා පශ්චාත් අවධියෙන් අනතුරුව තමයි මේ විදිහට පාර්ලිමේන්තුව රැස්වන්නේ. නව සතිවාරයක් විදිහට රැස්වන්නේ. මේ නිසාවෙන් සෞඛ්‍ය නීති රීති ටිකක් ඔන්න වැඩි පාර්ලිමේන්තුව පැත්තේ. අද පුවත්පත වාර්තා කරනවා මෙන්න මෙහෙම අනුස්සරස්තලයක්. පාර්ලිමේන්තුවේදී මුඛ ආවරණය සහ මීටරයේ දුර අනිවාර්යයි. එක්ව සාකච්ඡා කිරීමටත් ඉඩ නැහැ. භෝජනාගාරයේදී සතුටු සාමීචියේ යෙදීමත් බෑ කියලා තමයි අද පුවත්පත තොරතුරු වාර්තා කරන්නේ. පාර්ලිමේන්තු මහලේකම් ධම්මික දසනායක මහතාගේ ප්‍රකාශයක් උපුටා දක්වමින් නිදර්ශන වික්‍රමසිංහ තමයි මේ තොරතුරු වාර්තා කරන්නේ. දැන් මේ ඔබ දන්න ඔබ පාර්ලිමේන්තුවේ නිරීක්ෂණ චාරිකාවකට ගිහිල්ලා තිබෙනවා නම් පාර්ලිමේන්තුවේ තිබෙන ආසන එහා මෙහා කරන්නට බැරි පොළොවට ඍජුව සම්බන්ධ කර තිබෙන ස්ථිර ආසන. ඒ ආසන අතර මීටරයක පරතරයක් ඇති කර ගැනීම සිදු කරන්නට බැහැ. මේ නිසාවෙන් තමයි පාර්ලිමේන්තු සංකීර්ණය තුළ අසුන් ගන්නා සෑම මන්ත්‍රීවරයෙක්ම තමන්ට හිමි අසුනේ පමණක් වාඩි වෙන්න ඕන කියලා කියන්නේ. මොකද ඔබ දන්නවා සමහර තැන්වලදී ගිහිල්ලා තමන්ගේ ආසනේ නෙමෙයි වෙන කෙනෙක්ගේ වාඩිලා ඉන්නවා, වෙන කෙනෙක් කතාවක් කරනකොට එයාගේ පිටිපස්සෙන් වාඩිලා ඉන්නවා, මේ වගේ දේවල් කරනවා. හැබැයි ඔය වගේ දේවල් කරන්න බෑ ඉස්සරහට. ඒ වගේම තමයි මුඛ ආවරණ පැලඳ සභා ගර්භය තුළ සිටීම අනිවාර්යයි කියන දේත් මහලේකම්වරයා ප්‍රකාශ කර තිබෙනවා. මේ සියලු දේවල් බොහොම සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන්ට අනුව සිදු කරනවා කියලා තමයි අද පුවත්පත වාර්තා කර තිබෙන්නේ. ඒත් එක්කම ඔබට සඳහන් කළා මේ 20 වෙනිදා පාර්ලිමේන්තුව රැස් වුණාට පස්සේ කථානායකවරයෙක් නියෝජ්‍ය කථානායකවරයෙක් පත් කර ගැනීම සිද්ධ කරනවා කියලා. අද දිනවෙන පුවත්පත වාර්තා කරනවා පළමු කැබිනට් රැස්වීම හෙට කියන දේත් එක්ක තවත් පුවත් කිහිපයක් වෙන මේ විදිහට. පළමු කැබිනට් රැස්වීම හෙට. දැන් මේ හෙට පළමු කැබිනට් රැස්වීම තියෙනවා කියන එක ඔබ දන්නවා. ඒත් එක්කම තව ඡායාරූප සටහන් තුනකුත් එක්ක වාර්තා කරනවා මේ කථානායකවරයා සභානායකවරයා සහ ආණ්ඩු පක්ෂ ප්‍රධාන සංවිධායකවරයා පිළිබඳ ඊයේ දිනයේදී රජයේ පාර්ශවයෙන් නිවේදනයක් නිකුත් කළා. සභානායකවරයා ලෙස කටයුතු කරන්නේ දිරේෂ් ගුණවර්ධන මහතා. ඒ වගේම ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායක ලෙස කටයුතු කරන්නේ ජෝන්ස්ටන් ප්‍රනාන්දු මහතා කියලා. හැබැයි නව කථානායකවරයාගේ නම තවමත් යෝජනා ස්ථිරත්වයක් සිදු වී නැහැ. කොහොම වුණත් 20 වෙනිදා උදෑසන වන විට බහින්ද යාපා මහතා ගේ නම පාර්ලිමේන්තුව තුළ කථානායකවරයා විදිහට යෝජනා වෙයි කියලා වාර්තා වෙනවා තොරතුරු මේ විදිහට. ඒ වගේම අපිත් ඔබට අනාවැකියක් කියන්න නියෝජ්‍ය කථානායකවරයා සම්බන්ධයෙන් නියෝජ්‍ය කථානායක දුරය කෑගල්ල දිස්ත්‍රික්කයට යාමේ වැඩ ඉඩකඩක් තිබෙනවා. රංජ සීබලා පිටිය මහතා බොහෝ දුරට නියෝජ්‍ය කථානායකවරයා විදිහට පත් වෙයි. ඒ දේ හරිද කියන එක 20 වෙනිදා උදෑසන වන විට බලා ගන්නට පුළුවන්. දැන් මෙවර සභාගර්භය රැස්වීමේදී තවත් සුවිශේෂී දෙයක් තිබෙනවා. ඒ සුවිශේෂී දේ පිළිබඳව අද ලංකාදීප පුවත්පත වාර්තා කරනවා මෙන්න මේ විදිහට. එජාපයේ කිසිවෙකු 20 වෙනිදා මැති සභේ නැහැ. බිගුඩ් මේනක ගමගේ තමයි තොරතුරු වාර්තා කරන්නේ. නිදහස් ශ්‍රී ලංකාවේ පළමු අගමැතිවරයා බිහි කළ එක්සත් ජාතික පක්ෂය අභිනව පාර්ලිමේන්තුව රැස්වන 20 වෙනිදා කිසිදු අසුනක් නියෝජනය නොකිරීමේ තත්ත්වයක් උද්ගතව තිබෙනවා කියලා තමයි බිගුඩ් මේනක ගමගේ තොරතුරු වාර්තා කර තිබෙන්නේ අද ලංකාදීප පුවත්පත වෙනුවෙන්. මේකට හේතුවක් තිබෙනවා. දැන් ඔබ කල්පනා කරනවා ඇති ඇයි ඒගොල්ලන්ගේ ජාතික ලැයිස්තු මන්ත්‍රීදුරයට මොකද වෙන්නේ කියලා. ජාතික ලැයිස්තු මන්ත්‍රීදුරය නම් කිරීම තවත් කල්යයි. ඒ නිසාවෙන් මැතිවරණ කොමිසම ඒ අදාළ කටයුතු ඉදිරියට කරගෙන යන්නට කියලා පක්ෂ නායකත්වයේ පැත්තෙන් මැතිවරණ කොමිසමට ලිඛිතව ඉල්ලීමක් කර තිබෙන බවට තොරතුරු වාර්තා වුණා. කොහොම වුණත් මේ තත්ත්වයේ උඩ අනිද්දා දිනය වන විට පාර්ලිමේන්තුව රැස් වෙයි. එක්සත් ජාතික පක්ෂයට හිමි ජාතික ලැයිස්තු මන්ත්‍රීදුරය නම් නොකර. ඒ කියන්නේ 1947 පටන් ගත් අපේ රටේ පාර්ලිමේන්තු ඉතිහාසය තුළ, පාර්ලිමේන්තු මැතිවරණ ඉතිහාසය තුළ, පාර්ලිමේන්තු ක්‍රමය තුළ අපේ රටේ එක්සත් ජාතික පක්ෂය නියෝජනය නොකරන පළමු සැසිය බවට, පළමු පාර්ලිමේන්තු රැස්වීම බවට ඒ රැස්වීම දින ඉතිහාසයට එක් වෙයි. කවදා හරි දේශපාලන ගැන ලියද්දී ඉතිහාසය තුළ ඒ දිනේ බොහොම සුවිශේෂී තැනක් බවට පත් වෙයි. දැන්
රනිල් වික්‍රමසිංහ මහතාත් මෙවර පාර්ලිමේන්තුව නියෝජනය කරන්නේ නැහැ. වසර 43ක් අඛණ්ඩව පාර්ලිමේන්තුව නියෝජනය කළ රනිල් වික්‍රමසිංහ මහතාට මන්ත්‍රීවරයෙ මෙවර අහිමි වෙනවා. රනිල් නැති මැති සභය ගැන රනිල් එක්ක එකට හිටපු අය මෙන්න මෙහෙම කියනවා. දැනුම අධ්‍යක්ෂීම් සමකරන්න කෙනෙකු නැහැ. රනිල්ට සමකරන්න කෙනෙක් අපේ පාර්ලිමේන්තුවේ නැහැ. නලින් බණ්ඩාර කියයි තොරතුරු වාර්තා කරන්නේ ලංකාදීප පුවත්පත. හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා කිය අති විශිෂ්ට දැනුම අධ්‍යක්ෂීම පළපුරුද්ද සහ භාවිතය සමග සමකරන්න ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ කිසිවෙකුත් නැතයිද? පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදයේ නොමැකෙන සලකුණක් වූ එතුමා පාර්ලිමේන්තුවේ නොසිටීම ගැන කනගාටුවට පත්වන බවත් සමගි ජන බලවේගයේ මන්ත්‍රී නලින් බණ්ඩාර මහතා ඊයේ පැවසුවා කියලා දැන් තොරතුරු වාර්තා කරනවා. දැන් රනිල් වික්‍රමසිංහ මහත්තයා එපා කියලා කිව්වේ අපිද? රනිල් වික්‍රමසිංහ මහත්තයා එපා කියලා කිව්වේ වෙනත් පක්ෂයක්ද? එහෙම නැත්නම් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේද, පොදු පෙරමුණද, එහෙම නැත්නම් ජාතික ජනතා විමුක්ති පෙරමුණද? නැහැ. රනිල් වික්‍රමසිංහ මහත්තයා එපා කියලා කිව්වත් සමග ජන බලවේගයේ ඔය දැන් එතුමා හොඳයි, එතුමා ඉන්න ඕනේ, එතුමා වැදගත් කියලා කියන උදවියම තමයි. ඒ උදවිය තවත් දේවල් කිව්වා. ඒ දේවල් දැන් අහලා ඉමු. ඉතිහාසයේ ප්‍රථම වතාවට මේ 9 වෙනි පාර්ලිමේන්තුව රැස් වෙන අවස්ථාවේ එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීවරයෙක් නැතුව තමයි පාර්ලිමේන්තුව රැස් වෙන්නේ. හම්බුණු එක මන්ත්‍රී ධූරයත් නම් කරගන්න බැරි තත්ත්වයකට එක්සත් ජාතික පක්ෂය අද අර්බුදයකට ගිහිලා තියෙනවා. ඉතින් මං දන්නේ නැහැ දැන්වත් තේරෙන්නේ නැත්තේ ඇයි මේ අය සජිත් ප්‍රේමදාස මැතිතුමාව මෙතෙන්ට ඒකරාශි කරගන්න ඕනයි කියන කාරණේ. ඒගොල්ලෝයි ආරාධනා කරන්නේ සජිත් ප්‍රේමදාස මැතිතුමාට කරුණාකරලා එන්න එක්සත් ජාතික පක්ෂයේ නායකත්වයේ ගන්න කියලා. මොකද අපිට රණ්ඩු කරන්න අවශ්‍යතාවයක් නැහැ. සම්පූර්ණ පක්ෂයේ කාඩර් එක තියෙන අපි ගාව චන්දපදනම තියෙන අපි ගාව මේ තාමත් නායකත්වයේ හීන දකිමින් 2025 30 ජනාධිපතිවරු වෙන්න කියලා හීන දකින 3-4 දෙනෙක් තමයි මේ ඒකරාශි වීමට විරුද්ධ. අකිල විරාජ් කාර්ය සම්මැතිතුමා අතුරු කණ්ණෑමට අපි කියනවා පුළුවන් නම් ඔය පෙරදුනෝයි පළාත් සභාවට ඉල්ලන්න. පළාත් සභා මන්ත්‍රී ධූරයක් ජනතාව දෙයිද කියලා බලන්නකො. පළාත් සභාවටවත් යවන්නේ නැහැ. අකිල මහත්තයලා, රවි මහත්තයලා ඉල්ලන්නකො ප්‍රාදේශ සභාවට, නගර සභාවට. නගර සභාවටවත් ගන්නේ නැහැ මිනිස්සු. ඒකයි ඇත්ත තත්ත්වේ. හැබැයි හොඳට මතක තියාගන්න තව අවුරුදු 4කින් 4මාරකින් ජනාධිපති මැතිවරණයක් එනවා. ඒ අතරතුර අපිට කඩුල්ලක් දෙකක් පණිලා තියෙනවා. පළාත් සභා කඩුල්ලක් ඉක්මනට එයි. ප්‍රාදේශ සභා කඩුල්ලක් අවුරුදු දෙකකින් ඉතර එයි. ඒකෙන් අපිට පණින්නත් පුළුවන්, වැටෙන්නත් පුළුවන්. හැබැයි නියත වශයෙන්ම 2024 මැද එන ජනාධිපතිවරණ කඩුල්ල අපි දිනනවා. ඔන්න අද කිව්වා කියලා හිතාගන්න වැඩිය නැහැ. දින 1250ක් විතර වගේ තමයි ආසන්න වශයෙන් තියෙන්නේ. ඔන්නම් කවුන්ඩවුන් එකකුත් කරාට කවන්නේ ඒ සියල්ල ජනතාව තීරණය කරයි 2024 හරි 25 හරි මොකද කරන්න කියලා. අපි අවධානය යොමු කරනවා දෙවියන පුවත්පත වෙත. තවත් කෙරෙන්නට යෙදෙන විමර්ශන සහ කොමිසම් හමුවේ අනාවරණය වූ තොරතුරු කිහිපයක් තමයි උපුටා ගන්නට හදන්නේ. පොලිස් විශේෂ විමර්ශන ඒකකය බලතලද නැතිව අපරාධ විමර්ශනය සිදු කරලා හිටපු ASP දේශපාලන පළිගැනීම් කොමිසමේදී පිළිගනී. තොරතුරු වාර්තා කරනවා ශාම්රුවන් ගණේවත්ත මෙන්න මේ විදිහට. අපරාධ ගැන විමර්ශනය කිරීමේ ඇතැම් බලතල නොමැතිව පවා පොලිස් විශේෂ විමර්ශන ඒකකය විසින් මේ අපරාධ විමර්ශන සිදු කර ඇති බව තමයි ඊයේ පසුගිය රජයේ දේශපාලන පළිගැනීම් පරීක්ෂා කිරීමේ ජනාධිපති කොමිසමේදී අනාවරණය වුණා කියලා අද දිවයින පුවත්පත ඔවුන්ගේ මුල් පිටුවෙන් අනුසරස්ථලයක් ලෙසින් වාර්තා කර තිබෙන්නේ. තමන්ට අදාළ නැති අත්දැකීමක් නැති එහෙම නැත්නම් පුහුණුවක් නැති දේවලුත් දැන් පොලිස් විශේෂ විමර්ශන ඒකකයේ විසින් පහුගිය කාලයේ සිද්ධ කරලා තියෙනවා. දැන් පාස්කු කොමිසමට හිටපු ජනාධිපතිවරයා කැඳවා තිබෙනවා. ඒ ගැනත් අද වාර්තා කරනවා දිවයින පුවත්පත. හිටපු ජනාධිපතිවරයාගේ ඡායාරූපයක් දුපුටා දක්වමින් මෙන්න මේ විදිහට. මෛත්‍රී පාස්කු කොමිසමට කැඳවයි සුජිත් තත්සර තමයි තොරතුරු ගෙන එන්නේ. හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාට ලබන 26 වෙනිදා පාස්කු ප්‍රහාරය පිළිබඳව සොයා බලන ජනාධිපති කොමිසම හමුවේ පෙනී සිටින ලෙස දැනුම් දී තිබෙනවා කියලා තමයි දිවයින පුවත්පත වාර්තා කරන්නේ. එතකොට හිටපු ජනාධිපතිතුමාට පුළුවන් තමන් දන්නේ නැහැ, එහෙම නැත්නම් තමන්ට මේවා කිව්වේ නැහැ සහ ඒ අදාළ දවස්වල සිද්ධ වුණේ මොනවද කියන දේ අනාවරණය කරන්නට. මොකද පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ අනාවරණය වෙන දේවල් පිළිබඳවත් මේ වන විට රටේ ජනතාව දැඩි අවධානයකින් පසු වෙනවා. අවධානය යොමු කරන්නේ දිනමෙන පුවත්පතට රිෂාඩ් බදූදීන් ගැන මෙන්න මෙහෙම ප්‍රවෘත්තියක් වාර්තා කරනවා. දිනමෙන පුවත්පත රජයේ මුදල් අවභාවිතය රිෂාඩ් බදූදීන්ට එරෙහි විමර්ශන අවසන් කර නීතිපතිගේ උපදෙස් ඉල්ලයි. ජයන් කුමාර වීරසිංහ තමයි තොරතුරු වාර්තා කරන්නේ. 2019 ජනාධිපතිවරණයේදී ඡන්දය ප්‍රකාශ කිරීමට සිය අනුගාමිකයන් පිරිසක් පුත්තලම ඉඳන් මන්නාරමට රැගෙන යාමට රජයේ මුදල් භාවිත කිරීමක් සම්බන්ධයෙන් තමයි හිටපු අමාත්‍ය රුෂාඩ් බදූදීන් මහතාට එරෙහිව කළ විමර්ශන අවසන් කර ඉදිරි කටයුතු සඳහා විමර්ශන උද්ෘතයන් නීතිපති උපදේශපතා යොමු කර ඇති බවට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ උසස් නිලධාරීන් සඳහන් කළා කියලා අද දිනමින පුවත්පත වාර්තා කරන්නේ ඔවුන්ගේ මුල් පිටුවෙන් අනුසරස්ථලයක් ලෙසින්. තවත් ඉතින් පරීක්ෂණ කටයුතු මොකටද නේද? හිටපු මුදල් අමාත්‍යවරයෙකු වන මංගල සමරවීර මහතා එක්තරා තැනකදී මේ රුෂාඩ් බදෝදීන් මහතාට බස්වලින් සෙනඟ අදින්න උදව් කරා කියලා ප්‍රසිද්ධිය කියනවා.
එහෙම කියන්නේ හිටපු රජයේ මුදල් ඇමතිවරයෙක්. එතකොට මුදල් අවභාවිතය කොහොමද සිද්ධ වෙන්නට ඇති කියලා අපිට හිතා ගන්නට පුළුවන්. අපි සෝදානම් කෙටි විරාමයක් ලබා ගන්න. විරාමයෙන් අනතුරුව තවත් ජාතික පුවත්පත් කිහිපයක සිරස්තල සහන සිරස්තල වෙත අවධානය යොමු කරමු. බුබුලු බුබුලු බබලි බැතලි බැතලි එඳු කොමාරිකා සමග දෑතට සුමුදු බබල් ඩිටර්ජන්ට් පවුඩර්. රාමනතුරු අපි සූදානම් තවත් ජාතික පුවත්පත් කිහිපයක් වෙත අවධානය යොමු කරන්නට මේ උපාධිධාරීන්ට රැකියා ලබා දීම සම්බන්ධයෙන් අද පුවත් කිහිපයක්ම වාර්තා කරනවා. ජාතික පුවත්පත් උපුටා ගන්නවා ලංකාදීප පුවත්පතෙන් ඔවුන්ගේ මුල් පිටුවේ මෙන්න මෙහෙම කාරණයක් වාර්තා කරනවා. රැකියා ලැබුණු උපාධිධාරීන් 51,000කගේ නම් වෙබ් අඩවිය කියලා තමයි වාර්තා කරන්නේ. දැන් ඔන්න නම් වෙබ් අඩවියේ තිබෙනවා ප්‍රාදේශීය ලේකම් කාර්යාලවලට රපෝර්තු කිරීම ලබන දෙවරදා කියලා තිබෙනවා. ජයන්ත සමරකෝන් තමයි තොරතුරු වාර්තා කරන්නේ. 50,000කගේ නාමලේඛනය රාජ්‍ය සේවා පළාත් සභා සහ පළාත් පාලන අමාත්‍යාංශ වෙබ් අඩවියේ ඔන මේ වන විට පළ කර තිබෙන බවට තමයි අමාත්‍යාංශ ලේකම් ජේජේ රත්නසිරි මහතා ලංකාදීප පුවත්පතට කිව්වා කියලා අද ලංකාදීප පුවත්පත වාර්තා කරන්නේ. රාජ්‍ය සේවා අමාත්‍යාංශ වෙබ් අඩවිය වන මාවට සඳහන් කරන්නම්. දැන් ඔබත් මේ විදිහේ රැකියා ලාභයකුණම් ගිහින් බලන්න නම් තිබෙනවද කියලා www.pub@gov.lk www.pub@gov.lk කියන වෙබ් අඩවියට කියලා ඔබට හැකියාව තිබෙනවා නම තිබෙනවද කියලා බලා ගන්න. ඒ වගේම අපගේ හිරු වෙබ් අඩවියට ගියොතින් ඔබට හැකියාව තිබෙනවා ඒ නම් ඇතුළත්ව තිබෙනවාද කියන දේ පිළිබඳව තොරතුරු දැන කියා ගන්නට ඔබත් පාදධාරියෙක් නම් ආයුධපත් යොමු කරා නම් ගිහින් බලන්න ඔබගේ නම තිබෙනවාද කියලා. 13,000කගේ නම් මේ අතරින් කැපිලා. ඒ ගැනත් අද ලංකාදීප පුවත්පත වාර්තා කරන අනුසිරස්තලයක් විදිහට. රැකියාවක් කරන අයට පත්වීම බැහැ. තෝරාගෙන සිටි උපාධිධාරීන් 13,000කගේ නම් කැපිලා. රංජන් කස්තුරි තමයි තොරතුරු වාර්තා කරන්නේ. රැකියා විරහිත උපාධිධාරීන්ට රජයේ රැකියා ලබා දීමේ වැඩපිළිවෙළ යටතේ රැකියා සඳහා මුලින් තෝරා ගැනුණු උපාධිධාරීන් 13,000කගේ පමණ නම් මේ විදිහට ඉවත් කර තිබෙනවා. දැනටමත් පෞද්ගලික අංශයේ එහෙම නැත්නම් රාජ්‍යාංශයේ රැකියාවක යෙදී සිටින හේයින් එම උපාධිධාරීන්ගේ නම් රැකියා ලබා දීමේ ලේකරෙන් ඉවත් කර තිබෙනවට තමයි තොරතුරු වාර්තා වෙනවා කියලා. අද සඳහන් වන්නේ පෞද්ගලික අංශයේ සහ ඇතැම් රාජ්‍ය ආයතනවල උපාධි මට්ටමේ නොවන රැකියාවල නිරතව සිටි එම උපාධිධාරීන් නිකුත් මාර්තු මාසයේදී පුහුණුවලට ලිපි ලැබීම නිසා එම රැකියාවලින් ඉවත් කර ඇති බවටත් යම් යම් තැන්වලින් තොරතුරු වාර්තා වෙනවා කියලා අද ලංකාදීප පුවත්පත වාර්තා කරනවා. මෞබිම් පුවත්පතෙන් උපුටා ගන්න මේ උපාධිධාරීන් සම්බන්ධ කාරණයට තවත් ඈඳෙන දෙයක්. ඒ තමයි මේ හරිත සරසවි උපාධිධාරීන්ට පත්වීම් ලැබිලා නැහැ කියන දේ. දිනගම ධම්මික රණවීර තමයි තොරතුරු වාර්තා කරන්නේ. හරිත සරසවි උපාධිධාරීන්ට පත්වීම් ලැබිලා නැහැ කියලා මෞබිම් පුවත්පත වාර්තා කරන්නේ. උපාධිධාරීන්ට රැකියා ලබා දීමේදී මේ හරිත විශ්වවිද්‍යාලයෙන් NSBM උපාධි ලැබූ උපාධිධාරීන් රැකියා සඳහා බඳවාගෙන නැති බවට එම විශ්වවිද්‍යාලයේ උපාධිධාරීහු චෝදනා කරනවා කියලා තමයි මාබ්බින් පුවත්පත වාර්තා කරන්නේ. ඇයි අයදුම්පත් ප්‍රතික්ෂේප වුණේ, යම් යම් තැන්වල ප්‍රතික්ෂේප වුණේ ඇයි කියන දේ පිළිබඳවත් අද මාබ්බින් පුවත්පත වාර්තා කර තිබෙනවා. උපාධිධාරී රැකියා අයදුම්පත් ප්‍රතික්ෂේප වීමට හේතු මෙන්න කියලා තමයි නුවන් හෙට්ටිආරච්චි තොරතුරු වාර්තා කරන්නේ. මොනවද හේතු? ලංකාදීප පුවත්පතත් වාර්තා කර තිබ්බා යම් යම් හේතු කිහිපයක් මේ අයදුම්පත් ප්‍රතික්ෂේප වීමට බලපාපු විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව විසින් උපාධීකර සමාන සුදුසුකමක් ලෙසට නොපිළිගැනීම, වයස අවුරුදු 45ට වැඩිවීම, කිසියම් රැකියාවක නිරත වෙමින් සේවක අර්ථසාධක අරමුදලට දායකත්වයක් ලබා දී ඇති බවට අනාවරණය වීම වගේ මේ හේතු නිසා මේ විදිහට යම් යම් අයට මේ ප්‍රතික්ෂේප වීම සිද්ධ වුණා, ඔවුන්ගේ අයදුම්පත් ප්‍රතික්ෂේප වීම සිද්ධ වුණා කියලා තමයි අද මාධ්‍ය පුවත්පත වාර්තා කර තිබෙන්නේ. අපි එතන ඉන්නවා අද පුවත්පත වාර්තා කරනවා ටිකක් වෙනස් වැඩක් ගැන. ඒත් මේ උපාධිධාරීන් හා සම්බන්ධ කාරණය. අසාධාරණයටපත් උපාධිධාරීන් අද කොටුව දුම්රිය පොළ අසලට කියලා තමයි අද පුවත්පත තොරතුරු වාර්තා කරන්නේ. ඇයි එන්නේ දුම්රිය පොළ අසලට දන්නේ? උපාධිධාරීන් බඳවා ගැනීමේ වැඩපිළිවෙල යටතේ විශාල පිරිසකට අසාධාරණයටපත් උපාධිධාරීන් අද කොළඹ කොටුව දුම්රිය පොළ අසලට කැඳවනවා කියලා තමයි ඒකාබද්ධ රැකියා විරහිත උපාධිධාරීන්ගේ සංගමය කියන්නේ. ඉන්දිකේවා විතරක් තමයි තොරතුරු වාර්තා කරන්නේ අද පුවත්පත වෙනුවෙන්. අපි යනවා
රැකියා විරහිත උපාධිධාරීන් සම්බන්ධව අද පුවත්පත් වාර්තාකරණය හා සම්බන්ධම දේ. මෙතන වඩා වැදගත් වන දේ තමයි මේ පත්වීම් ලාබින් සැප්තැම්බර් 2 වෙනිදා තමන්ට ආසන්නතම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට වාර්තා කළ යුතුයි කියලා සඳහන් වන නිසා ඔබගේ නම නිශ්චිතව මේ ලේඛනවල තිබෙනවද කියලා පරීක්ෂා කරලා බලන්න. පරීක්ෂා කරලා ඔබ ඒ ලේඛනයේ ඉන්නවා නම් ඔබ සුදුසුකම් ලබා ඉන්නවා නම් සැප්තැම්බර් 2 වෙනිදාට ඔන්න තමන්ට ආසන්නතම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට යන්න ඔබගේ රැකියාව වෙනුවෙන් කියන දේත් මතක් කරන්නට ඕනේ. ඔන්න විදිහට තමයි උපාධිධාරීන් රැකියාව ලබා දීමේ සිද්ධිය අද ජාතික පුවත්පත්වල වාර්තා කර තිබෙන්නේ තැනින් තැන. අපි එනවා මව්බිය පුවත්පතට. මව්බිය පුවත්පතෙන් උපුටා ගන්නවා සෞදියේදී මරුමුවටපත් වූ ශ්‍රී ලාංකිකයා සම්බන්ධයෙන් අනාවරණය වූ තවත් තොරතුරක්. මෙන්න මේ විදිහට සෞදියේදී මරුමුවටපත් වූ ලාංකිකයාගේ මරණයට තවත් ලාංකිකයන් 4ක් සැකපිට. දිනගම ධම්මික රණවීර තමයි තොරතුරු ගෙන එන්නේ මව්බිය පුවත්පත වෙනුවෙන්. සෞදි අරාබියේ සිට ශ්‍රී ලාංකිකයෙකු මිය යාමේ සිද්ධියට සැකපිට තවත් ශ්‍රී ලාංකිකයින් සිව් දෙනෙකු සෞදි පොලිසිය විසින් තමයි අත්අඩංගුවට අරගෙන තිබෙන්නේ. මියගොස් ඇත්තේ ගාල්ල රද්ගම පදිංචිව සිටි කන්දගේ ප්‍රියන්ත නැමැති 42 වැනි විවාහක අයෙක්. ඔහු සෞදි අරාබියේ දමාම් නුවර සේවය කරමින් සිටියේදී පසුගිය 15 වෙනිදා සියදිවි නසාගෙන ඇති බවට මුලින් පැවසුවා කියලා තමයි මාබ්බින් පුවත්පත වාර්තා කරන්නේ. කොහොම වුණත් මේ ලාංකිකයාගේ මරණයට තවත් ලාංකිකයන් 4ක් සැකපිට මේ විදිහට සම්බන්ධ බවට සැකපිට ඉන්නවා කියලා තමයි අද මාබ්බින් පුවත්පත තොරතුරු වාර්තා කරන්නේ. අපි එනවා ලංකාදීප පුවත්පතට. ලංකාදීප පුවත්පතට එන්නේ කහ ගැන කියන්න. කහ ගැන කියනකොට ඔබට මතක ඇති හැටන් පැත්තේ කහ කිලෝවක් රුපියල් 3500කට 3000කට අලෙවි වුණා. ඒත් එක්කම උතුරේ කහ හංගලා තිබිලා පොලිසියට එහෙම නැත්නම් ආරක්ෂකාංශවලට හමු වුණා. ඒ වගේම මහමුහුදෙදිත් කහ ප්‍රවාහනය කරලා අත්අඩංගුවට ගැනීම සිද්ධ වුණා. අද අපි කියන්න හදන්නේ කහ ගැන තවත් විෂමාචාර ක්‍රියාවක්. මම මෙහෙම වාර්තා කරනවා. කහ කුඩු බොහෝමයක පිටිත් වර්ණකත් මිශ්‍ර කරලා තොරතුරු ගෙන එන්නේ ලංකාදීප පුවත්පත. දැන් කහ ගන්නකොට බලන්න කිලෝවක් රුපියල් 4000ත් 6000ත් අතර මිලකට තමයි අලෙවි වෙනවා කියන්නේ. කොහොමුණත් අධිකාරිය පරීක්ෂාවේදී හෙළි වෙලා තිබෙනවා මේ කහ කුඩු බොහෝමයක් පිටිත් වර්ණකත් මිශ්‍ර කරලා කෘතිම ලෙස නිර්මාණය කිරීමක් සිද්ධ කර තිබෙනවා කියලා. ඩයනා උද්‍යංගරී ලංකාදීප පුවත්පත වෙනුවෙන් තමයි මේ තොරතුරු වාර්තා කරන්නේ. ඒ නිසා මේ කහ ටිකක් වේලගෙන ගෙදර හදාගන්න ගිතාමත්ම වටිනවා. මොකද පිටි සහ වර්ණක මිශ්‍ර කහ අරගෙන ඔබ ලෙඩෙක් බවට පත්වනවාට වඩා කහ ගැන තවත් තොරතුරක් වාර්තා කර තිබෙනවා ලංකාදීප පුවත්පත. මෙන්න මේ විදිහට අවුරුදු එකහමාරක් රටින් කහ ගෙන්වයි. හිඟියට පිළියමක් අවුරුදු එකහමාරක් රටින් කහ ගෙන්වයි තොරතුරු වාර්තා කරනවා ලංකාදීප පුවත්පත. තමයි කහ ගැන මේ තොරතුරත් වාර්තා කරන්නේ. විශේෂයෙන්ම මේ පසුගිය දවස්වල නිරන්තරයෙන් තොරතුරු වාර්තා වුණා දිවයින පුරාම කහ හිඟිය සම්බන්ධයෙන්. ඒත් එක්කම මේ රට තුළ පවතින කහ හිඟිය නැති කිරීම සඳහා වසර එකහමාරක පමණ කාලයක් කහ පිට රටින් ගෙන්වීමට රජය තීරණය කර ඇති බව උක් බඩේරෙඟු කජු ගම්මිරිස් කුරුඳු කරාබුනටි බුලත් ඇතුළු කුඩා වැවිලි භෝග සංවර්ධන හා ඒ ආශ්‍රිත කර්මාන්ත හා අපනයන ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍ය ජානක වක්කුඹුර මහතා කිව්වා කියලා තමයි අද තොරතුරු වාර්තා කර තිබෙන්නේ. කහ හිඟිය නැති කරන්න නම් ඔන්න අවුරුදු එකහමාරක් රටින් කහ ගේන්න වෙනවා කියලා තමයි අද ඒ විදිහට තොරතුරු වාර්තා කර තිබෙන්නේ. අපි කහ ප්‍රශ්නෙන් පස්සේ යනවා කුරුණෑගලට. කුරුණෑගලට කිව්ව ගමන් ඔබට මතක් වෙන්නේ රාජසභා මණ්ඩප සිද්ධිය. ඔව්, ඒ ගැන කියන්න තමයි. අද දිනමින පුවත්පත වාර්තා කරනවා ඒ ගැන මෙන්න මෙහෙම ප්‍රවෘත්තිය. කුරුණෑගල නගරාධිපතිගේ නඩු ගාස්තු ගෙවීමට සභා අනුමැතිය කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ. මොකද්ද මේ නඩුව සහ මොකද්ද මේ ගාස්තු ගෙවීම කියලා බලන්නකෝ. දැන් මේ කුරුණෑගල බුවනෙකබහු රාජසභා මණ්ඩපයේ කොටසක් කඩාදැමීම සම්බන්ධයෙන් තමයි කුරුණෑගල නගරාධිපතිවරයාට එරෙහිව ගොනු කර ඇති නඩු සඳහා අවශ්‍ය ගෙවීම් විදිහට රුපියල් 218,000ක මුදලක් නගර සභාවෙන් ලබා දීම සඳහා ගෙන ආ යෝජනාවක් ඊයේ සම්මත වෙලා තිබෙන්නේ. දැන් මේ විදිහට 21,00,000 එහෙම නැත්නම් මිලියන 2කට වැඩි ප්‍රමාණයක් 21,80,000ක් සම්මත කරලා තිබෙනවා සභාවෙන්. දැන් අපිට කුරුණෑගල නගර සභාවෙන් අහන්න තියෙන ප්‍රශ්න කිහිපයයි. එක තමයි ඔබ මේ විදිහට අනුමත කරගත්ත මුදල් කාගේද? ඉන්න ඒ අනුමත කරපු යෝජනාව ගෙනාපු අය ගෙවල් වලින් ගෙනාපු සල්ලිද? එහෙම නැත්නම් මේ සාමාන්‍ය ජනතාව බදු සහ එහෙම නැත්නම් වරිපණම් විදිහට ගෙවන සල්ලි තමයි මේ විදිහට ඔවුන් භාවිත කරලා තිබෙන්නේ. එතකොට ඔබ දන්නවා මේ රාජසභා මණ්ඩප සිද්ධිය ගැන හොයන්න අග්‍රාමාත්‍යරය පත් කරා කමිටුවක්. මේ කමිටුවේ මොකද්ද කිව්වේ? මේ කමිටුව කියලා තියෙනවා යම් කිසි විදියකින් මෙතෙන්ට අලාභහානියක් වෙලා තිබෙනවා නම් ඒ අලාභහානිය ඒ අදාළ පාර්ශ්වයන්ගෙන් අය කර ගැනීම සිද්ධ කරන්න ඕනේ කියලා. එහෙම නැත්නම් මේ කමිටුවේ කොහෙවත් කියලා නැහැ නගරාධිපතිවරයාගේ නඩු ගාස්තු නගර සභාවෙන් අය කර ගන්නට කියලා. බලන්න අද
සමාජයේ යම් යම් තැන්වලින් කොතනටද යන්නේ කියලා නගරාධිපතිවරයා වරදක් කරා හෝ නොකරා හෝ තවම නීතිය ඉදිරියේ ඒ සනාථ වී නැතත් ඔහුගේ නඩුගාස්තු ගෙවන්න ඔහුට හිතවත් යම් යම් මන්ත්‍රීවරු නගර සභාවට ගියන යෝජනා සම්මත කරගෙන තිබෙනවා අපිට කියන්න තියෙන්නේ ජනාධිපතිවරයා ප්‍රමුඛ රජයේ ප්‍රධාන පෙළේ අයගේ අවධානය මේ වෙත යොමු වන්නට ඕනේ. කුමන පක්ෂයකට සහය දක්වන කෙනෙක්වත් කමක් නැහැ. ඔවුන් ගම්මට්ටමේ බිම්මට්ටමේ මෙමෙ ක්‍රියා සිද්ධ කරනවා නම් ඒ අවසානයේදී රජයට කළු පැල්ලමක් එල්ලවන එක තමයි සිද්ධ වන්නේ. ඒ නිසාවෙන් මෙවැනි පුද්ගලයන්ගේ ක්‍රියාකලාපේ එහෙම නැත්නම් මෙවැනි නගර සභාවල සිද්ධ වෙන මෙවැනි ක්‍රියාකලාපයන් පිළිබඳව දැඩි අවධානය යොමු වීම ඉතාමත්ම වැදගත් කියන දේ මතක් කරන ගමන් අපි දිනමින පුවත්පතට එනවා. ඊයේ දිනේත යම් යම් තැන්වල අලුත් ඇමතිකම් වල වැඩබාර ගැනීම සිද්ධ වුණා. අග්‍රාමාත්‍යතුමාත් අග්‍රාමාත්‍යතුමාට හිමි අමාත්‍යාංශ කිහිපයකම නිල වැඩ කටයුතු ආරම්භ කිරීම ඊයේ සිද්ධ කළා. ඒ පිළිබඳ තොරතුරු දිනමින පුවත්පත වාර්තා කරනවා. ප්‍රධාන ඡායාරූප සටහන විදිහට ඡායාරූපිකව තුපට දක්වමින් අග්‍රාමාත්‍යවරයා මුදල් අමාත්‍යාංශයේ මුදල් අමාත්‍යවරයා ලෙස වැඩ බහැර ගැනීමේ අවස්ථාවේ ඡායාරූපයක් සමයි ඔබ මේ දකින්නේ. අග්‍රාමාත්‍ය හා මුදල් බුද්ධ ශාසන ආගමික හා සංස්කෘතික කටයුතු නාගරික සංවර්ධන හා නිවාස අමාත්‍ය දුර හිමි වුණේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාට. මෙහිදී මේ කොටුවේ පිහිටි මුදල් අමාත්‍යාංශයේදී ඊයේ පෙරවරුවේ මුදල් අමාත්‍යවරයා ලෙස වැඩ බහැර ගැනීමේ අනතුරුව ශ්‍රී ලංකා මහ බැංකුවේ අධිපති සම්මානිත මහාචාර්ය දේශමාන්‍ය WD ලක්ෂ්මන් මහතා විසින් අලුතින් නිකුත් කරනු ලැබූ රුපියල් 5000 මුදල් නෝට්ටු පිළිබඳ සමරු සිහිවටනයක් මුදල් අමාත්‍යවරයාට පිරිනැමූ ආකාරය දැක්වෙන ඡායාරූපයක් උපුටා දක්වමින් තමයි දිනමින පුවත්පත අද ඒ කාරණය වාර්තා කර තිබෙන්නේ. අපි දිනමින පුවත්පතෙන් තවත් සිරස්තලයක් උපුටා ගන්නවා. ජනාධිපතිවරයාගේ ප්‍රකාශයක් තමයි උපුටා ගන්න මෙන්න මේ විදිහට. අඩු ආදායම් ලාභී රැකියා ලක්ෂ්‍යයට සුදුස්සන් තේරීමේදී දුප්පතුන් තෝරාගත යුතුයි කියලා එතුමන් සඳහන් කර තිබෙන බවට නුවන් කොඩිකාරතුරතුරු වාර්තා කර තිබෙනවා. දැන් උපාධිධාරීන්ට රැකියා ලබා දෙනවා වගේම මේ අඩු ආදායම් ලාභීන්ට රැකියා ලක්ෂක ලබා දීමේ වැඩපිළිවෙල ගැන තමයි ජනාධිපතිවරයා මේ විදිහට උපදෙස් දෙලා තියෙන්නේ. අඩු ආදායම් ලාභී රැකියා ලක්ෂ්‍යයට මේ සුදුසු අය තෝරා ගන්නකොට සෑම ග්‍රාම සේවා වසකම දරිද්‍රතාවයෙන් ඉහළම පිරිස තෝරා ගැනීමට කටයුතු කරන්න කියලා තමයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අදාළ නිලධාරීන්ට උපදෙස් ලබා දීම සිදු කර තිබෙනවා කියලා අද දිනමින පුවත්පත ඔවුන්ගේ මුල් පිටුවෙන් වාර්තා කරන්නේ. ඒත් එක්කම මම ඔබට කිව්වා මේ වැඩබාර ගැනීමේ කටයුතු කිහිපයක්ම ඊයේ සිදු වුණානේ. ඒ සිදුවීම්වලදී අධිකරණ අමාත්‍යවරයා ලෙස නවදුරේ දිවුරම් දුන් අලිසබ්රි මහතාත් වැඩබාර ගැනීම සිද්ධ කළා. වැඩබාරගෙන එතුමා කිව්ව දෙයක් ගැන අද මාධ්‍යයෙන් පුවත්පත ඔවුන්ගේ මුල් පිටුවෙන් වාර්තා කරනවා. සෑම පැය දෙකකටම වරක් මෙරට බාලවයස්කාර දරුවෙකු අපයෝජනයට ලක් වෙනවා. කඩිනමින් නඩු විසඳීමට ක්‍රියා කළ යුතුයි කියලා කුමුදු උපුල් ශාන්ත කියන අමාත්‍ය පුවත්පත වෙනුවෙන් තමයි තොරතුරු වාර්තා කරන්නේ. නීතිඥ අලිසබ්රි මහතා තමන්ගේ දුරේ එහෙම නැත්නම් අධිකරණ අමාත්‍ය දුරේ වැඩබහර ගැනීමෙන් අනතුරුව කළ ප්‍රකාශයක් තමයි මේ විදිහට අද අමාත්‍ය පුවත්පත ඔවුන්ගේ අනුසිරස්තලයක් ලෙසින් වාර්තා කර තිබෙන්නේ. ඒ වගේම මේ දිවුරුම් එහෙම නැත්නම් මේ වැඩබාර ගැනීමේ අවස්ථාවට සහභාගි වූ අබේතිස්ස හිමියන් මැදගොඩ අබේතිස්ස හිමියන් සඳහන් කළ කාරණේකුත් අද මාධ්‍ය පුවත්පත වාර්තා කරනවා. උන්වහන්සේ මෙහෙම දෙයක් කියනවා. මුස්ලිම් ජනතාවගේ බෙල්ලේ එල්ලා ඇති සහරාන් බෝඩ් එක ගැලවීමේ වගකීම ඇත්තේ අලි සබ්‍රිටයි කියලා. වාර්තා කරන්නේ මාධ්‍ය පුවත්පත අධිකරණ ඇමති වැඩබාර ගැනීමේදී මහාචාර්ය මැදගොඩ අබේතිස්ස හිමි කියයි කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ. මෙරට මේ මුස්ලිම් ජනතාවගේ බෙල්ලේ එල්ලා තිබෙන සහරාන් බෝඩ් එක එම ජනතාවගේ බෙල්ලෙන් ගලවා දැමීමේ වගකීම ඇත්තේ නව අධිකරණ අමාත්‍යවරයා ලෙස පත් වූ අලිසබ්රි මහතාට බව තමයි ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ පාලි සහ බෞද්ධ අධ්‍යනාංශ මහාචාර්ය මැදගොඩ අබේතිස්ස හිමියන් කියනවා කියලා අද මාධ්‍ය පුවත්පත තොරතුරු වාර්තා කර තිබෙන්නේ. එනිසා එතුමාට අධිකරණ අමාත්‍ය දුරේට එහා ගිය තවත් ජාතික වගකීමක් තිබෙනවා කියලා තමයි උන්වහන්සේ වැඩිදුරටත් මතක් කරලා තියෙන්නේ. අපි අධ්‍යාපන අමාත්‍යවරයාගේ ප්‍රකාශයකුත් උපුටා ගත්තා. එය වාර්තා කර තිබෙන්නේ මාධ්‍ය පුවත්පත මේ විදිහට. ජාතික පාසල් දහස්සක් කරබන්න උපදේශන ගන්නවා, විෂයමාලා සහ ඉගැන්වීම් ක්‍රමවේද සංශෝධනයටත් පීවර ගන්නවා කියලා ජුවෙල් පීරිස් අධ්‍යාපන අමාත්‍යවරයා සඳහන් කර තිබෙනවා. ජාතික මට්ටමේ ක්‍රියාන්විතයක් එහෙම නැත්නම් ජාතික මට්ටමේ ප්‍රතිපත්තියක් නොමැතිවීම අපේ රටේ තිබෙන අධ්‍යාපන ක්‍රමයේ ගැටලුවක්. කොහොම වුණත් මේ ජාතික පාසල් දහසක් ආරම්භ කිරීම, ඒ වගේම විෂයමාලා සහ ඉගැන්වීම් ක්‍රමවේද සංශෝධනය කිරීමට විෂයභාර අමාත්‍යවරයා ලෙස ඔහු කටයුතු කරන්න සූදානම් කියලා තමයි අද මාධ්‍ය පුවත්පත තොරතුරු වාර්තා කරලා තිබෙන්නේ. අපි එනවා ලංකාදීප පුවත්පතට. ලංකාදීප පුවත්පතේ තවත් අනුසිරස්තලයක්. මේක වැදගත් වන්නේ එකම කඳවුරේ පිරිසක් අතර ඇති වී තිබෙන යම් යම් හිත් අමනාපකම් එළියට ඒමක් වගේ. බලන්න දයසිරි ජයසේකර මහත්තයා මොකක්ද කියන්නේ කියලා. ලංකාදීප පුවත්පත වාර්තා කරනවා මෙන්න මෙහෙම.
එදා මහින්දට චන්ද්‍රිකා සලකපු විදිහට තමයි අද මට සලකලා තියෙන්නේ කියලා එතුමන් සඳහන් කරනවා කියලා අද ලංකාදීප පුවත්පත තොරතුරු වාර්තා කරනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් විමසීමක් නොකර ජාතික ලයිස්තුව සඳහා මන්ත්‍රීවරයෙකු නම් කිරීම පිළිබඳ යම් කනගාටුවක් තිබෙන බව තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහලේකම් රාජ්‍ය අමාත්‍ය දයාසිරි ජයසේකර මහතා සඳහන් කරන්නේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය නියෝජනය කරමින් ජාතික ලයිස්තුව සඳහා ආචාර්ය සුරේන් රාඝවන් මහතා නම් කර ඇති අතර මහාචාර්ය රෝහණ ලක්ෂ්මන් පියදාස මහතාගේ නම සඳහන්ව තිබුණත් ඔහු පත් නොකිරීම සම්බන්ධයෙන් මාධ්‍යවේදීන් කළ විමසීමකදී තමයි මහලේකම්වරයා මේ බව සඳහන් කර තිබෙන. ඉතින් එතුමා කියලා තියෙනවා මේ එදා මහින්දට චන්ද්‍රිකා සැලකුවා වගේ තමයි අද මට සලකලා තියෙන්නේ කියලා තමයි කියන්නේ. නිදහස් පක්ෂයේ මහලේකම්වරයා විදිහට මේ ජාතික ලැයිස්තු පත් කිරීම සම්බන්ධයෙන් එතුමා දන්නේ නැහැ කියලත් අද ලංකාදීප පුවත්පත තොරතුරු වාර්තා කර තිබෙනවා. අපි එතනින් එනවා දිනමෙන පුවත්පතේ උපුටා ගැනීමක් වෙත. දිනමෙන පුවත්පතේ මේ උපුටා ගැනීම බැසිල් රාජපක්ෂ මහතා කරපු ප්‍රකාශයක්. අවශ්‍ය ඖෂධ මෙරට නිපදවා විදේශ විනිමය ඉතිරි කරගන්නවා කියලා එතුමන් සඳහන් කර තිබෙනවා. අධිතාක්ෂණය භාවිත කර අවශ්‍ය ඖෂධ අපේ රටේදී නිෂ්පාදනය කිරීම මගින් ඒ සඳහා වැයවන විදේශ විනිමය ඉතිරි කර ගැනීමට පියවර ගන්නා බව තමයි ආර්ථික පුනරජීවන සහ දරිද්‍රතාව තුරන් කිරීම සඳහා වන ජනාධිපති කාර්යසාධක බලකාය සභාපති බැසිල් රාජපක්ෂ මහතා කියනවා කියලා අද දිනමෙන පුවත්පත තොරතුරු වාර්තා කර තිබෙන. අපි එතන නෙනවා මෞබිම් පුවත්පතේ තවත් උපුටා ගැනීමක් වෙත. ජාතික ජන බලවේගය අපි කවුරුත් හිතන් හිටපු කෙනෙක් නෙවෙයි ඔවුන්ගේ ජාතික ලැයිස්තුවෙන් පාර්ලිමේන්තුවට යව්වේ. ඒ පාර්ලිමේන්තුවට යවපු ආචාර්ය හරිණි අමරසූරය කරන ප්‍රකාශයක් මෙන්න මේ විදිහට වාර්තා කරනවා. ලැබුණ මන්ත්‍රී ආසන තුනක්වත් ජාතික ජනබලවේගයේ මතවාදයේ බලවත්. අනුරාධා හේරත් තමයි තොරතුරු වාර්තා කරන්නේ. ජාතික ජනබලවේගයේ ජාතික ලැස්තු මන්ත්‍රීවරිය ලෙස නම් කළ ආචාර්ය හරිණි අමරසූරය තමයි මේ විදිහට ප්‍රකාශ කරන්නේ. කොහොමුණත් ජනතාවගේ තිබෙන මතවාදය, ජනතා විමුක්ති පෙරමුණ ප්‍රමුඛ ජාතික ජනබලවේගයේ පිළිබඳ තිබෙන මතවාදය එළියට ආව පසුගිය පාර්ලිමේන්තු මැතිවරණයෙන් ඔවුන්ට මන්ත්‍රී දුර 6 ඉඳන් 3ට අඩුවන්නට සිදු වුණා. එතකොට ජනමතයේ හැසිරීම පිළිබඳවත් ඒ පක්ෂ මට්ටමින් මීට වඩා සැලකිලිමත් වෙන්න ඕන කියන දේ මතක් කරන ගමන් අපි යනවා මාබිම් පුවත්පතේ තවත් පුවතක් වෙත. මේ පුවත ඔබට කියන්නට කලින් කියන්න තවත් දෙයක් තිබෙනවා. අපේ රටේ පාර්ලිමේන්තු මන්ත්‍රී කමක් එහෙම නැත්නම් උත්තරීතර තනතුරක් හැල්ලුවට ලක් වෙන තරමක් කියලා තමයි මේ පුවත කියන්න කලින් ඔබට කියන්න වෙන්නේ. අපේ ජනබල පක්ෂයේ විමලතිස්ස හිමි අත්අඩංගුවට ගන්න පරීක්ෂණ කවණ සුරවීර තමයි තොරතුරු වාර්තා කරන්නේ. මහනුවර ඉපරණි අස්ගිරි මහා විහාර සංකීර්ණයේ පිහිටි ඓතිහාසික හා පෞරාණික වටිනාකම ගෙන්නොත් විහාරස්ථ ගොඩනැගිල්ලකට මේ හානි කිරීමේ සිද්ධිය ගැන තමයි මේ විදිහට වාර්තා කර තිබෙන්නේ. නුවරින් අපට තොරතුරු වාර්තා වන්නේ විශේෂයෙන්ම මේ සිද්ධිය සම්බන්ධයෙන් අපේ ජන බලපක්ෂයේ ලේකම් බව පැවසෙන වේදිනිගම විමලතිස්ස හිමි අත්අඩංගුවට ගැනීම සඳහා මහනුවර පොලිසිය පරීක්ෂණ පවත්වනවා කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ. මේ වන විට උන්වහන්සේ මේ සැඟව සිටිනවා කියන එකත් අත්අඩංගුවට ගැනීම සඳහා පොලිස් කණ්ඩායම් යොදවා තිබෙන බවත් ඉතා ඉක්මනින් විමලතිස්ස හිමි අත්අඩංගුවට ගැනීමට කටයුතු කරන බවත් තමයි තොරතුරු වාර්තා කරන්නේ. දැන් මේ පුවතත් එක්ක අපි එන්නේ මේ අපේ ජන බලපක්ෂයේ මේ හිමියන්ගේ ක්‍රියාකලාපය. ඉන් අනතුරු ඔවුන්ට අර ජාතික ලැයිස්තු මන්ත්‍රී දුරයක් හමුවීමේ සිද්ධිය, ඒ මන්ත්‍රී දුරේ වෙනුවෙන් භික්ෂුන් වහන්සේ පවා යම් යම් තැන්වලදී මතවාද ගොඩනගා ගනමින් ආරවුල් ඇති කර ගන්නා තත්ත්වයට පත්වීම, මේ සියල්ලක් එක්ක ඔබගේ තිබෙන ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය තමයි භික්ෂුන් වහන්සේලා වුණත් ඔවුන් විසින් මේ සෙල්ලමකට ලක් කර තිබෙන. ඒ නිසා අපට කියන්න තියෙන්නේ මේ මන්ත්‍රී දුරේ අපේ ජන බල පක්ෂයට ලැබෙන්නේ නැතුව වෙන පක්ෂයකට ලැබුණා නම් හරි කියලා බලන්න. ඒ ගැන අද පළවෙච්ච අදහස්. මේ අතර අපේ ජනබල පක්ෂයේ උද්ගත වැදි තත්ත්වය සම්බන්ධව සිංහලයේ සංවිධානය කැඳවා තිබූ ප්‍රවෘත්ති සාකච්ඡාවකදී අදහස් පළ කළා. අපේ ජනබල පක්ෂයේ මේ දේශපාලන මන්ත්‍රී ධූරයේ ගැටලුව හරියට දොර විවෘත කරගෙන වැසිකිලි යනවා වගේ වැඩක් බවට පත් වුණා. අතුල්ලේ රතන හාමුදුරන්ට අපි බොහොම කරුණාවෙන් කියනවා, ඔබ වහන්සේ දැන් බොහොම පරිණතයි වයසෙන්, ඒ වගේම අවුරුදු 15ක පාර්ලිමේන්තු ඉතිහාසයක් තියෙන පරිණත දේශපාලන චරිතයක්. ඒ නිසා කරුණා කරලා මින් ඉදිරියට මේ රටේ සැබෑ ජාතික සාසනික අර්බුද ඇති වෙනකොට, රට පිළිබඳව අර්බුද ඇති වෙනකොට, එවෙනුවෙන් ජාතික සංවිධාන වලට ඉදිරියට එන්න තියෙන ඉඩ නැති කරලා තනිකරම මේ ජාතික ව්‍යාපාර විනාශ කිරීමේ මන්ත්‍රණයක් ඔබ වහන්සේ ඉෂ්ට කරනවාද? රතන හිමියන්ට කියනවා මේ අර්බුදය නැති කරන්න කටයුතු කරන්න, හැංගි හැංගි සෙල්ලම් නටන්න එපා.
අපි විරාමයකට යන්නට කලින් මතක් කරන්න ඕන නැවත වතාවක් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් 225යි ඉන්නේ. 225 තෝරා ගැනීම සිද්ධ කරන්න අපේ රටේ ජනතාවගේ ඡන්දයෙන්. මේ ඔවුන්ට ලැබිලා තිබෙන්නේ 225න් එක් ආසනයක්. ඒ ආසනය කොයිතරම් වටිනවද රටේ ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන්. මේ ඔවුන් විසින් එකතු වෙලා කරන්නේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය සහ ඔබගේ ඡන්ද අයිතිය හැල්ලුවට ලක් කිරීමක් සහ ඒ සෙල්ලමට ගැනීමක්. අපි සූදානම් කෙටි විරාමයක් ලබා ගන්න. කෝටිපති යුවලක් මෙහෙවූ මිගමුවේ සුපිරි ගණිකා මඩල මඩම වටලයි තොරතුරු වාර්තා කරන්නේ දිවයින පුවත්පත්. ලාබාල ස්වරූපිනියන් 6 දෙනෙකු ඇතුළු කළමනාකරුට ඇප කියලත් වාර්තා කරනවා. කොළඹ ප්‍රදේශයේ පදිංචි කෝටිපති යුවලක් විසින් තමයි මේ පවත්වාගෙන ගොස් තිබෙන්නේ කියලා තමයි අද දිවයින පුවත්පත තොරතුරු වාර්තා කරන්නේ. මුහුණු පොතෙන් කරපු තවත් දෙයක් ගැන වාර්තා කර තිබෙනවා. මෙන්න මේ විදිහට මුහුණු පොත යොදාගෙන පාරිභෝගිකයින්ගේ මුදල් සොරකම් කළ දෙදෙනෙකු තමයි අත්අඩංගුවට ගෙන තිබෙන්නේ. මුහුණු පොත මගින් ඇපටි වෝල්ට් නම් ආයතනයක් මගින් එම ආයතනයට මුදල් ගෙවීමෙන් පසු අඩු මුදලට භාණ්ඩ ලබා දෙන බව ප්‍රචාරය කර මුදල් බැංකුවට දමන ලෙස ඉල්ලා සිටියත් භාණ්ඩ ලබා නොදෙන වංචාකාරයන් දෙදෙනෙකු තමයි කෑගල්ල ප්‍රදේශයේදී මේ විදිහට අත්අඩංගුවට අරන් තියෙන්නේ. ඔන්න මුහුණු පොත භාවිත කරන ඔබට ටිකක් පරිස්සම් වෙන්න කියන දේ මතක් කරන්නට ඕනේ. සුදු වෙන්න කියලා මෙන්න මේ වගේ දේවල් කරාට පස්සේ මොකද වෙන්නේ කියලා බලන්නකො. සමාජ මාධ්‍ය ජාල යොදාගෙන හැම සුදු කරන ක්‍රීම් වර්ග විකුණු රූපලාවන්‍ය ශිල්පිනියකට සහ ව්‍යාපාරිකයන් තිදෙනෙකුට නඩු. දැන් තියෙන ලස්සනෙන් ඉන්නේ නැතුව සුදු වෙන්න කියලා මේ එක එක ජාති ක්‍රීම් ගන්න යන අයටත් මේවා හොඳ පාඩම්. පාරිභෝගික කටයුතු අධිකාරියේ පුත්තලම් දිස්ත්‍රික් කාර්යාලයෙන් තමයි මේ වැටලීම කරලා තියෙන්නේ. දැන් මේ වංචාව කරලා තියෙන්නේ සමාජ මාධ්‍ය ජාල යොදාගෙන. සමාජ මාධ්‍ය ජාල උපයෝග කරගනිමින් තමයි මේ ක්‍රීම් වර්ග අලෙවි කිරීම විකිණීම සිද්ධ කර තිබෙන්නේ. හැබැයි මේ දේවල් ඉතාමත්ම භයානක දේවල්, එහෙම නැත්නම් මේවා නුසුදුසු දේවල් කියලා තමයි පාරිභෝගික කටයුතු අධිකාරියේ පුත්තලම් දිස්ත්‍රික් කාර්යාලයේ වැටලීමකදී අනාවරණය වෙලා තිබෙන්නේ. අපි අවධානය යොමු කරනවා ලංකාදීප පුවත්පතේ තවත් ඇතුළු පිටු විශේෂාංගයක් වෙත. පුතුන් දෙදෙනෙකුගේ උපැන්නයට නම දෙන්න පියා රුපියල් 3500ක් ඉල්ලලා ශ්‍රීනාත් ප්‍රසන්න ජයසූරිය තමයි තොරතුරු වාර්තා කරන්නේ. අනේ ඉතින් මෙහෙමත් දේවල් අහන්න වෙනවානේ. පොතුන් දෙදෙනාගේ උපන්න සහතිකයට තම නම පියා වශයෙන් සඳහන් කිරීමට ඉඩ ලබා දීම සඳහා රුපියල් 3500ක් ඉල්ලා සිටි අපූර්වපියෙකු පිළිබඳව පුවතක් උහන පොලිසියෙන් වාර්තා වෙනවා කියලා තමයි ලංකාදීප පුවත්පත කියන්නේ. ඒකේ ඇති අපූර්වත්වයක් නෑ. හැබැයි මෙවැනි තාත්තලා නොපතන් කියලා තමයි කියන්නට වෙන්නේ. බොහෝ බස්රත කොවිඩ් නීති පිළිපදින්නේ නැහැ කියලා අද ඉන්දිකේවා විතරණ ගෙනෙන වාර්තාවක් ඇතුළු පිටුවක තිබෙනවා අද පුවත්පතේ. ශ්‍රී ලංකා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමය තමයි කියන්නේ. අපිටත් යම් යම් තැන්වලදී මේ දේවල් පේනවා. අර කොරෝනා කාලේ තිබ්බ සීමා කිසිවක් දැන් නැහැ. බස් රථවල පමණක් නොවේ සමහර පොදු තැන්වල. අවධානය යොමු කරන්නේ ඉන්දියාවට. ඉන්දියාවේ කොරෝනා මරණ 50,000 පන්නයි කියලාද ලංකාදීප පුවත්පත වාර්තා කරනවා. විශේෂයෙන්ම පැය 24කට මරණ 941ක් අසල්වැසි ඉන්දියාවේ කොරෝනා තත්ත්වයේ භයානකකම තමයි මේ විදිහට වාර්තා කරන්නේ. අපි එතනින් යනවා මැලේසියාවට. මැලේසියාවෙන් වාර්තා වෙන පුවතක් ලෝවට අතිරේකෙන් තමයි උපුටා ගන්නෙ. කොරෝනා වෛරසයේ විකෘති ප්‍රභේදයක් මැලේසියාවෙන් කියලා තොරතුරු වාර්තා කරනවා. ලොවට වසංගතයක් වූ COVID-19 හෙවත් කොරෝනා වෛරසයේ ජාන විකෘති වූ නව ප්‍රභේදයක් මැලේසියාවෙන් හමු වී ඇති බවත් එය සාමාන්‍ය කොරෝනා වෛරසයට වඩා 10 ගුණයකින් ප්‍රබල බවත් වෛද්‍යවරුන් බිය පළ කරනවා කියලා තමයි අද ලංකාදීප පුවත්පත ලොවට අතිරේකෙන් තොරතුරු වාර්තා කරන්න. අපි එතනින් එනවා ඕස්ට්‍රේලියාව. ඕස්ට්‍රේලියාවේ කොරෝනා ඕස්ට්‍රේලියාව වනසමින් රටවල් රසක පැතිරේ කියලා දිවෙන පුවත්පත අනුසිරස්තලයක් ලෙසින් අද ඇතුළු පිටුවක වාර්තා කර තිබෙනවා. කොරෝනා හේතුවෙන් තමයි මේ විදිහට ඕස්ට්‍රේලියාවේ වික්ටෝරියා ප්‍රාන්තයේ පසුගිය පැය 24 තුල 25 දිනක මියගොස් තිබෙනවා කියලා අද වාර්තා කරන. අපි එතනින් යනවා නවසීලන්තයට. කොරෝනා නිසා නවසීලන්ත මහමැතිවරණයේ කල් දමන බව තමයි වාර්තා කරන්න දිවෙන පුවත්පත. නවසීලන්තයේ කොරෝනා වසංගතය යළිත් පැතිර යාමත් සමග එරට මහමැතිවරණයේ කල් දැමීමට එරට රජය තීරණය කර තිබෙනවා. අපි නවසීලන්තයෙන් යනවා ඇමරිකාවට. ඇමරිකාවේ නව කොරෝනා මරණ 170,000 ඉක්මවයි. ජෝර්ජියා විශ්වවිද්‍යාලයක් ඉදිරිපිට පැවති උත්සවයකදී 100 ගණනකට කොවිඩ් අමතක වෙයි කියලා තමයි තොරතුරු වාර්තා කර තිබෙන්නේ ඇමරිකාවේ. ඒ අපි වාර්තා කරේ විදේශ පුවත්. දැන් අපි සූදානම් ක්‍රීඩා පුවතක් ගැන ඔබට කියන්න. ඩරන් සමී ගැන කියන්න. ඩරන් සමී නැවත ක්‍රිකට් පිටි ආක්‍රමණය කිරීමට සැරසෙයි. වාර්තා කරන්නේ මාබ්බිම් පුවත්පත. දන්නා ප්‍රහාරාත්මක ප්‍රතිකාරුවෙක් බංග්ලා
එමනත්තම් බටරින් දෙකොදු කණ්ඩායමේ ඉන්න මෙවර කැරිබියන් ප්‍රීමියර් ලීග් 2020 ක්‍රිකට් තරගාවලියේදී ඉහළ දස්කම් ප්‍රදර්ශනය කිරීමෙන් අනතුරුව නැවතත් ජාතික කණ්ඩායමට එක්වීම තම බලාපොරොත්තුව බව තමයි දරන් සමී කියලා තියෙන්නේ. අද මම පුවත්පත වාර්තා කරනවා. ඔන්න එහෙනම් ඉස්සරහා තරගවලදී හොඳ ගිනි කිරි අපිට බලා ගන්නට පුළුවන් වෙයි දරන් සමීගෙන්. අපි ඒත් එක්කම කාටුන් විශේෂාංගත් ඔබට කියන්නට හිතුවා. අද කාටුන් විශේෂාංග තියෙන්නේ මොනව ගැනද? පටන් ගන්න කුරුණෑගල සිද්ධිය ගැන කරන සරදමක් ගැන. මෙන්න මෙහෙම තියෙනවා. අර නගරාධිපති හොයාගත්තද එයත් අර්ජුන් මහේන්ද්‍රන් වගේ වෙලාද දන්නේ නැහැ කියලා තමයි අද අහන්නේ. ඉතින් වැරදි කරන අය අනේ මන් දන්නේ නේද? හොයාගන්න බැරි එක තමයි පුදුම වැඩේ මේ වගේ පුංචි රටක. අවධානය යොමු කරනවා දර්ශක අපුගේ අඳින කාටෝනියට. දැන් පොඩි දරුවන් බේරා ගැනීමට, තරුණ පරපුර බේරා ගැනීමට වෙලා තිබෙන්නේ මොන වගේද කියලා බලන්නකෝ. දැන් හෙරොයින් තියෙනවා, අයිස් තියෙනවා, ගංජා තියෙනවා. මේ සියල්ලට වඩා භයානක දෙයක් තමයි මැන්ඩි. මැන්ඩි විශාල ප්‍රමාණයක් අපේ රටෙන් ප්‍රථම වරට හමු වුණ නිසා අම්මල තාත්තලා තවත් සැලකිලිමත් වන්න ඔබගේ තරුණ දුව පුතා මේ දේවල් වලට ඇබ්බැහි වුණොත් ඉතාමත්ම භයානක තත්ත්වයක් බවට පත් වෙනවා. දිලරුගේ සීපද මොකක් ගැනද තියෙන්නේ බලන්නකෝ. ආසනය ගැන තමයි ඉතින්. අමතක වෙලා සිරි සම්බුදු භාෂණය, බලයට නතු වුණොත් සසුනෙහි කාදනය, සංගසිත් පවා කළ කිලුට්ටෙහි සේවනය, සාසනයට වඩා ඉහළද ආසනය. එහෙම තමයි අපිටත් අද අහන්නට සිද්ධ වෙලා තියෙන්නේ. අපි ඇතරින් අවධානය යොමු කරනවා තුම්මංසල තිලකගේ පදපේලි හතර. මෙන්න මෙහෙම තියෙනවා. බහුජන හිතසුව සැනසුම උදෙසාම පැවිද්ද ලැබ ඡන්දෙට විත් පෙරදීම, ලද අසුන්නටත් හිමියනි පොර කනතාම, සංසාරික බැම්ම සිඳලන්නද කෝම. සාමාන්‍යයෙන් එක්කෝ අපි ගැන මොකොත් කියන්නේ. ඔබ තීරණයක් ගන්න මෙවැනි දේවල් සිද්ධ වෙනකොට අපේ රටේ බුද්ධ ශාසනය සහ අපේ රටේ දේශපාලනේ කොයි වගේ තැන්වලට යයිද කියලා. අද ජරත්න වික්‍රමසිංහගේ ෆේස්බුක් බලන්න මොකක් ගැන තියෙන්නේ කියලා. ඒකත් ඔය ආසනය ගැන තමයි ඉතින්. අපේ ජනබල පක්ෂයේ හාමුදුරුවන් වහන්සේලා තවමත් ආසනයට පොර කනවලු. හොඳ වෙලාවට මංගල නොහිටියේ. එතමන් ඔය යම් යම් භික්ෂුන් වහන්සේ සම්බන්ධ යම් යම් ප්‍රකාශ පහුගිය කාලේ කරලා තිබ්බනේ. දවසේ පද හතර විදුර ලියන්නේ ඡන්දෙන් පස්සේ වෙන දෙයක් ගැන. ඡන්දෙන් පස්සේ සමහරු නයි පොළොඟුන්ය, ඡන්දය දුන්නු වැඩි පිරිසක් අවතැන්නේය, මන්ත්‍රී පොරෙන් පිරිහෙන්නේ සෙනසුන්ය, ශාසනයත් සුන්ය, පඬු හැලියත් සුන්ය. දැන් හිතනවානේ ඡන්ද දුන්නටත් දැන් හිතනවාදී අපරාධ ඡන්ද දුන්නේ කියලා ඒ පක්ෂයට. ඕකයි තත්ත්වේ. පද හතර අනුරාධ මෙන්න මෙහෙම ලියනවා. ජනබල පක්ෂයේ කොඩි හෙළුව සතර ඉම, හෙලිකල පසුව හරියට මන් තිරිගේ නම, රජයත් පැහැදිලා කලකි දෙයට හැම, දෙනවලු හැංගිමුත්තම් ගැන ඇමතිකම. හැංගිමුත්තන් ගැන විශයක් නම් කරලා ඒකට ඇමතිවරයෙක් විදිහට පත් කරන්නේ ඔන්න ඔය කියන ජනබල පක්ෂයෙන් තේරලා පාර්ලිමේන්තුවට එනගෙනා කියලා තමයි අද අනුරාධ කියන්නේ. ඒකත් හොඳයි ඇමතිකම. දැන් බලන්නකෝ ආප්ප කතාව මතකයිනේ ඔබට. ආප්ප කාල ගිය කතාව බලන්න. සමන්ජය ලේනාරච්චි අඳිනවා. දැන් මේ ඉන්න අගමැතිතුමයි හිටපු ජනාධිපතිතුමයි, දැන් හිටපු ජනාධිපතිතුමාට ඇමතිකමක් එහෙම හම්බුනේ නැහැ. නුවරදී දිවුරුන් දුන්නේ නැහැ. දැන් පිගන් ටිකක් තියෙනවා, ආප්පත් තියෙනවා. ඇමතිකමක් නැති වුණාට මහින්ද රාජපක්ෂ මහත්තයා මෙහෙම කියනවා, දොන්ත බබක් කට දෙන්න දෙයක් නැත, මේසේ පිඟානක ආප්ප නම් ඇත. මේසේ පිඟානක ආප්ප නම් ඇත කියලා තියෙනවා. ඉතින් දොන්ත බබක් කට දෙන්න දෙයක් නැහැ ඇමතිකමක් එහෙම, ඔන්නම් ආප්පයක් දෙන්නම් කියලා තමයි කියන්නේ. අපව ආප්ප කෑවද මොනවා වෙයිද දන්නේ නැහැ. අවධානය යොමු කරනවා අද 37:20 හිනා වැස්ස කාටෝනේට. තඹුත්තේ ගම් පැත්තෙන් ඇහෙන දෙයක් තමයි මෙහෙම අඳින්නේ. රට ගොඩගත්ත කියලා මට ඇති වාසිය මොකක්ද? දුම්රිය ඉඩම් ඩෝසර් කරලා හෙන්චයියන්ට දුන්නොත් මං ගොඩ පොහොට්ටුවක් වනසනවා එක්කෙනෙක් කියලා තමයි අද ඇඳලා තියෙන මේ ඊයේ මේ ඉඩම් වගේක් බලෙන් අරගෙන පුද්ගලින් පදිංචි කිරීමේ සිද්ධි ගැන තමයි අද 37:20 විදිහට ඇඳලා තියෙන්නේ. එම්ඩි වීරත්න මරසිපාල තාත්තත් එක්කද කොහෙද කතාවක්? මොකක් ගැනද? අලිසබ්රි ගැන. අලිසබ්රි කියනවා එයා හැඳුනේ ගුත්තිලය සද්ධර්ම රත්නාවලිය කියවලලු. හැබැයි අපේ ගොඩක් අය හැදුනේ නම් බොරු කියවල කියලා තමයි මරසිපාලගේ තාත්තා උත්තර දෙන්නේ. එම්ඩි විරත්වන්දන තවත් කාටෝනයක් නිමල් සිරිපාල සිල්ල මහත්තයා ගැන බලන්නක මොකද්ද ඇඳලා තියෙන්නේ කියලා. විවේකයෙන් ඉන්න හැදුවේ ජනතාව ඒකට ඉඩ දෙන්නේ නෑ කියලා නිමල් සිරිපාල කියනවා. මේ ජනතාව තමයි තල්ලු කරගෙන එන්නේ. තල්ලු කරන එදී නිමල් සිරිපාල මහත්තයා කියනවා මට ටිකක් නිදා ගන්න දෙනවලකෝ. මේ නිදා ගැනීම සම්බන්ධයෙන් යම් යම් තැන්වලදී එතුමන් ටිකක් ප්‍රසිද්ධයි අනිත් අයට වඩා. ඩොක් ටොක් මොනවා ගැනද බලන්නක මොනවා ගැනද තියෙන්නේ කියලා. මට ලැබුණු ඇමතිකම ගැන කලකිරීමක් තියෙනවා කියලා පොලිටික් එක කියන්නේ.
එයාට ගෙදර ගිහින් කළ බැරි නම් කල බැරි නම් මුට්ටි හරි කිරකිරා ඉන්න කියලා වෙන කෙනෙක් පත් කළා නම් හරි ගෙදර ගිහිල්ලානේ කල හරි මුට්ටි හරි කිරකිර ඉන්න කියලා වෙන කෙනෙක් පත් කළා නම් හරි කියලා තමයි කියන්නේ. සමෝත් පත්මශ්‍රීගේ ශ්‍රී සමයන් මොකක් ගැනද තියෙන්නේ? හිස තෙල් ගන්නද බලන්නකො මොකද්ද කියලා. නටන්න බැරි මිනිහා පොළොව ඇදයි කියනවා වගේ දැන් මැති ඇමතිවරුන්ට සෙල්ලම් කරන්න ලැබෙන්නේ නැහැ ඕ. ඒ කිව්වේ බලපන් අර විදුර මහත්තයා ඇද පොළොවෙත් නටන්න ලැහස්ති කියන්නේ. මේ නටන එකක් ගැන කියන්නේ ඇද පොළොවේ නටන එකක් ගැන බලමුකො කවුරු කවුරුන් නටන විදිය බලා ගන්න පුළුවන් ඉස්සරහට. දැන් වෙළඳ අමාත්‍යවරයා කවුද? ආර්ථික විද්‍යා පිළිබඳ බොහොම ප්‍රවීණ ආචාර්යවරයෙක් වන ආචාර්ය වන්දුල ගුණවර්ධන මහත්තයා. ආර්ථිකය උඩට උස්සන්න මොකද කරන්න කියලා බලන්නකො. ආර්ථිකය වැඩි කරන්න මේ ප්‍රස්ථාරින් නම් ඇදලා ඉතින් ඕක ඉහළට ඔසවන්න බෑ. ප්‍රායෝගිකව කරෝතින් තමයි ආර්ථික වේගය වැඩි වෙන්නේ. කොහොමනත් මේ දර්ශක ඉහළට ගේන්න දැඩි වෙහෙසක් දරනවා කියලා තමයි එතුමා කියන්නේ. දැන් රාණිලාගේ ගෙදරත් ගිහිල්ලා ආචාර්ය බන්දුල ගුණවර්ධන මහත්තයා ගිහිල්ලා මොනවා ගැනද කතා කරන්න කියලා බලන්නකො. කැබිනට් මාධ්‍ය ප්‍රකාශක තනතුර මං අත්හරිනවා රාණි. තව කෙනෙකුට පුරුදු කරලම ගියා නම් හරි නේද සර්? ඒ ඇයි? ලොන්ඩරි වැඩ කියන තරම් ලේසි නෑනේ. ලොන්ඩරි වැඩ කියන තමයි කියන්නේ. ස්වාරෙස් ගිහිල්ලා අගමැතිතුමා හම්බෙන්න ගිහිල්ලා කතාවක්. මොකක් ගැනද කතාව? විමල වීර ලැබිච්ච ඇමතිකමට කැමති නෑ වගේ සර්. ඔය ඇමතිකමම නේද බං තෙවරක් පෙරුමට ලැබුණේ? බලපම් මිනිහා ගස් නැගලා කොස් කඩලා අලින්ට කන්න දුන්න හැටි. ඒ නිසා විමල වීර මහත්තයාත් ඔන්න ගස් නැගලා කොස් කඩලා අලින්ට කන්න දෙන්න කියලා තමයි කියන්නේ අද ස්වාරෙස්. අපි අවධානය යොමු කරන්නේ පුරසාරං. උදේ විමලසිරිගේ කාටූනිය මෙන්න මෙහෙම තියෙනවා. දේශපාලනඥයෙක් හම්බෙන්න පුරන් ගිහිල්ලාද කොහෙද? පැරදිච්ච සමහරු පෙන්ෂන් නෑ කියලා තැන් තැන්වල නාහෙන්නනවා සර්. හිටපු කාලේ පරම්පරා ගණනකට හම්බ කරගන්න නැතුව පෙන්ෂන් නෑ කියලා නාහෙන් අඬලා වැඩක් ඇතයි. එහෙම උන් පරාද වෙන එකම තමයි හොඳ බං. හරි අපූරු පූර්වාදර්ශ තමයි දෙන්නේ. අවධානය ශ්‍රීකාන්තගේ ශ්‍රී දූපතින් ඇහෙන දෙයක් ගැන, පාර්ලිමේන්තුව ගැන තමයි. මේ පාර්ලිමේන්තුවේදී කට අරිනවා නම් මුඛවාඩම අනිවාර්යයිලු බං. කිය පාර්ලිමේන්තුවේ නම් මුඛවාඩම් දාලා වගේ එක වචනයක්වත් කතා නොකරපු අයත් හිටියනේ සර් කියලා තමයි කියන්නේ. හැබැයි ඔහොම කතාවක් වචනයක්වත් කතා නොකර හිටපු අයත් මේ සැරේ ජනතා පාර්ලිමේන්තුවට එවලා තියෙනවා. ඇයි කියලා අහන්න ඕනේ ඒපු ජනතාවගේම තමයි. ගිනිකස්සේ ගජමන්න ඕනා මෙන්න මෙහෙම ලියනවා. අලි පාටියේ ඔක්කොමලා වෙන්නේ වොරි. ඇයි තම තමන්ලාට ලොක්කා වෙන්න බැරි? ඒ වගේ හීන දැකි හැමතෙම කියා සොරි. නායක කමට යලි ගැහුවා බාලගිරි. ඒ නායකමේ බාලගිරි ගැන නම් ඉතින් ආයෙ කතා කරලා වැඩක් නැහැ. බෙම්පියයි චාලි අයියයි වත්ත සුද්ධ කරන ගමන් කතාවක. මොකක් ගැනද බලන්නකෝ. චාලි අයියේ, එජාප නායකකමට 6-7 දෙනෙකු පොර කෑවට රනිල් මහත්තයා තව 6 මාසයක් කුටුවේ ඉන්නවලු. එහෙනම් බෙම්පියෝ තවත් අලුත් පක්ෂ 6-7ක් හැදේවි. අර 6-7 දෙනා ගිහිල්ලා ඉතින් හදාගනිනේ. අවන්ත ආටිගල් අඳින කාටුනේ බලන්නකෝ. දැන් මේ රනිල් වික්‍රමසිංහ මහත්තයා ගෙදෙට්ට වෙලා කරන මේ දැන් ඇලවෙලා රනිල් වික්‍රමසිංහ කියන කුළුණ දැන් බිම වැටෙන්න යනවා. ඒ ඇලවෙන එක වළක්වන්නට මේ ඡායාරූපය ඇල කරනවා එතුමන්. හැබැයි ඉතින් එහෙම කරලා ඕක කෙලින් වෙයිද කියලා තමයි අපිට රනිල් වික්‍රමසිංහ මහත්තයාගෙන් අහන්නට තියෙන්නේ. බලමු නේද. එක්සත් ජාතික පක්ෂ අර්බුදය ගැන තමයි අඳින්නේ. දාස අඳින කාටුනේ හිස දන් දෙනවා. කවුද හිස දන් දෙන්නේ බලන්නකො. කාටද දන් දෙන්නේ කියලා බලන්නකො. රනිල් වික්‍රමසිංහ මහත්තයා තමන්ගේ හිස තමන් වගේම කෙනෙකුට දෙනවා. ඒ කියන්නේ මේ පක්ෂ නායකකම වෙන කෙනෙකුට දීලා ආපහු තමන්ම මාස 6කට ගත්ත කියන එක තමයි දාස ඔහම ඇඳලා තියෙන්නේ. ඒතුමාටත් මේ අස්සේ රනිල් වික්‍රමසිංහ මහත්තයා හම්බෙලා ආන වෙන මෙහෙම. බුරියානි පැකට් එකයි වියදම් කළේ 2025 වෙනකම් මම ඉන්නවා. ඔබට මතකනේ පෙරදිච්ච අය ගෙන්නලා හොඳ බුරියානි පාටියක් දුන්නා. දුන්න ගමන් 2025 වෙනකම් නායකකම එතුමට දුන්නා කියලා තමයි කියන්නේ. අනේ ඉතින් මේ බුරියානි එකට පක්ෂයක් පාව දෙනවනේ මෙහෙමත් ජාතියක්. වරකගේ සිටුවේ මේ ඉන්නෙත් රනිල් මහත්තයයි අකිල මහත්තයයි. බලන්න පාර්ලිමේන්තු යවන්න කාව තෝරගන්නද කියලා හිතාගන්න බෑ කියලා රනිල් මහත්තයා කියද්දි බබා වගේ ඇවිල්ලා කියනවා අතුරු මිතුරු සෙල්ලම කරලා තෝරගමුකෝ සර් කියලා අකිල මහත්තයා. අද එම්ඩි විරත්නගේ කාටූනෙන් කාටුන් විශේෂංග අවසන් කරන්නට හේතු වේ මාපියන් පුවත්පත් අඳින දෙන්න දෙමහල්ල මෙන්න මෙහෙම කතාවක්. මොනවා ඔයත් ඉල්ලුම් කරන්න ඕන කිව්වේ රැකියා ලක්ෂයටද නැත්නම් රැකියා 50,000ටද? නෑ නෑ UNP එකේ නායකකමට.
යුඑන්ඩීගේ නායකකමරත් වන්න මේ දවස්වල අභාර්තු තිබෙනවා. හොයාගන්න කෙනෙක් නැහැ. අල්ලේ කුලප් වෙලා ගමේ දුවනවා නායකයෝ හොයන්න. කාටුන් විශේෂංග අවසන් කරන්නේ පත්තරේ විස්තර අද දවසට අවසන් කරමින්. හෙට දවසෙත් මේ විදිහට පත්තරවල තියෙන සියලු විස්තර සැමට කලින් අපක්ෂපාතීව ඔබට කියන්න අපි සූදානම් වෙන්න ඉන්නවා. එතෙක් ඔබට සුවබර දවසක්.